ආයිබෝවන් දුවේ පුතේ තෙරුවන් සරණයි සියලු දෙනාටම අපි සිද්ධාන්ත රසායන විද්‍යාව සිද්ධාන්ත දුවල පුතාලත් එක්ක කරගෙන යන පාඩම් මාලාවේ කාබනික රසායනියේ තව කොටසක් එක්කයි දුවල පුතාලා මේ එකතු වෙලා ඉන්නේ අපි අවසාන වශයෙන් දුවේ පුතේ 17 වෙනි කාණ්ඩය පිළිබඳව සාකච්ඡා කරා 17 වෙනි කාණ්ඩය සහ 18 වෙනි කාණ්ඩය අවසාන වෙනකන් තමයි අපි සාකච්ඡා කරේ ඊට පස්සේ දුවේ පුතේ අද එහෙනම් අපිට එතනින් ඉදිරියට අපිට දීවණුව ගැන තමයි ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරන්න තියෙන්නේ හරි ඊට කලින් තව ඔයාලගේ සිලබස් එකේ නම් පුතේ මම නම් ඒක වීඩියෝස් වල ටිකක් කලින් උගන්වුවේ පීගණුව පටන් ගන්න කලින් විතරන කිහිපයක් ඒක ඔයාලගේ සිලබස් එකේ නම් එතනදී තමයි දීලා තියෙන්නේ එතන මන්ට පොඩි කරුණු කිහිපයක් වැදගත් ටිකක් කියන්න ඕනොත් අපි ඊට කලින් ටට්ටක් ගාලා පොඩ්ඩක් මේ රියැක්ෂන්ස් කිහිපයක් අරන් බලමු දැනට සමස්ත රියැක්ෂන්ස් වල ඔයාලගේ කොහොමද මතකයේ මට්ටම කියලා නිකමට චෙක් කරලා බලන්න හරි මෙන්න මේ ටික ගන්න ගේන මේ ටික ටට්ටක් ගාලා ගන්නක බලන්න මම ඉස්සරලා දෙන්නේ මේ ළඟ ළඟ වීඩියෝස් වල මම ඔයාලට කියලා දුන්න ටික තමයි මේ ඉස්සරලා දෙන්නේ හරි හරි එරි ඉස්සලා ලියෙන්න ඕන නේද ඒක ඉස්සලා හරි තවස්සදාමු පි බලන්න මේ ටික අරන් මොකද වෙන්නේ කියලා තව එකක් දෙන්න හරි හරි මේ ටික දාන්න හරි ඉස්සර දැන් බලන්න මම ඔයාලට දෙන්නම් තව විනාඩියක් හරි කට්ටක් ගාලා ලියන්න දෙපොඩි මේක තුලණය කරන්න ඕනේ නැහැ හරි තුලණය කරන්න ඕනේ නැහැ මම ප්‍රතිපාට විතරක් අක් ගාලා තියෙනවා
කාලය ඇතිද? අත්කල ගන්නවා. හරි දැන් නම් කාලය ඇති මම දුර පුතත් විනාඩියකට ඇදී දුන්නා හරි ඔයිට වෙඩි මං හිතන්නේ කාලය අවශ්‍ය වෙන්නේ නැහැ හරි දැන් කරගන්න පුළුවන් ඔව් එහෙනම් දීපුදී Cl2 එක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මොකද වෙන්නේ උණු සාන්ද්‍ර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වාෂ්පික මාධ්‍යයලා මොකද සිද්ධ වෙන්නේ අපිට හම්බෙන්නේ NaCl එකත් එක්ක NaClO3 ධන ජලය තමයි දෙන්නේ NaCl එකත් එක්ක NaClO3 ධන ජලය තමයි NaCl, NaClO3 ධන ජලය. හරි දෙවෙනි එක පුතේ සල්ෆයිඩ් එක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකක් මොකද වෙන්නේ පුතේ? අපිට හම්බෙන්නේ Na2S ධන Na2SO3 ධන ජලය තමයි. Na2S ධන Na2SO3 ධන ජලය තමයි. හරි වැඩිපුර සල්ෆර් තිබ්බොත් තමයි දුවල පුතාට Na2S2O3 බවට පත් වෙන්නේ. හරි තුන්වෙනි පුතේ ෆොස්ෆරස් එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අපිට මොනවද එහෙනම් හම්බෙන්නේ NaH2PO2 කියන එකනත් එක්ක ෆොස්ෆීන් ගෑස් එක තමයි නේද සෝඩියම් ෆොස්ෆිනේට් නැත්නම් සෝඩියම් හයිපොෆොස්ෆයිට් කියලා කියන්න පුළුවන් එයාත් එක්ක ෆොස්ෆීන් ගෑස් එක තමයි දෙන්නේ හරි ගන්න පුතේ KMnO2 එක්ක සාන්ද්‍රක්ෂීය දැම්මොත් අපිට හම්බෙන්නේ මොනවද KMnO2 එක්ක සාන්ද්‍රක්ෂීය දැම්මොත් අපිට හම්බෙන්නේ Cl2 කොහොමද පිට වෙනවා? අරය හරණය වෙනවා MnCl2 වලින්. ඊට අමතරව පුතේ පොටෑසියම් තියෙන නිසා KCl හම්බුනවා. මෙන්න මෙන්නත් එක්ක ජලය තමයි. හරි. එතකොට F2 වලට සිසුල් තනක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නම් මොනවද හම්බෙන්නේ? F2O ධන O2 ධන ජලය තමයි නේද? උණු සාන්ද අවස්ථාවේ දැම්මොත් තමයි පුතේ යා හම්බෙන්නේ NaF sorry වැරදි ඈ මම මෙලියක වැරදි F2O ධන NaF ධන ජලය තමයි. හරි උණු සාන්ද අවස්ථාවේ දුන්නොත් තමයි යාගේ O2 ධන NaF ධන ජලය. සිසිල් තනුකේක F2O හම්බෙනවා NaF ජලය උණු සාන්දකේ තමයි උණු සාන්ද සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක තමයි O2 ධන NaF ධන ජලය. මේ මෙතන සංයෝගය තමයි වෙනස් වෙන්නේ. හරිනේ කොහමද වෙන්නේ නේද? අදන් KBrO3 කියන එක කරා රත් වලත් මොකක්ද හම්බෙන්නේ? අපිට හම්බෙන්නේ KBr ධන ඔක්සිජන්. අපත් ඔක්සිජන් නිපදවන ප්‍රතික්‍රියාව. ඊට පස්සේ මැග්නීසියම් එක වැඩිපුර මැග්නීසියම් එක SO2 දැම්මම මොකද උනේ? අපිට හම්බෙන්නේ මැග්නීසියම් ඔක්සයිඩ් ධන මැග්නීසියම් සල්ෆයිඩ් තමයි ලබන්නේ. මැග්නීසියම් ඔක්සයිඩ් ධන මැග්නීසියම් සල්ෆයිඩ්. ඊට පස්සේ Na3SO4 වලට H2S දැම්මම මොකද වෙන්නේ? අපිට හම්බෙනවා As2S3 ධන සල්ෆර් ධන Na2S ධන ජලය තමයි As2S3 ඉන්න කහපාට එක්කෙනත් එක සල්ෆර් දෙනවා Na2S ධන ජලය තමයි බලන්න ඉස්සලා දුවල පුතාලා කොහොමද මේ ළඟ ළඟ දවස්වල ටික මම මේ දුවල පුතාලා මෙහෙම දෙන්න හේතුවම සමහර දුවල පුතාලා මුලින් ඉඳලා පාඩම් කරන් ආවේ නැත්තම් අඩුම තරමේ මේ අද ඉඳලා හරි මේ ගිය සතියේ ඉඳලා හැදෙන්න උත්සාහ කරනවා නම් හැදෙන්න අවස්ථාවක් දෙන්න අර මනසර පොඩි විශ්වාසයක් එන්න තමයි මේ ඉස්සරලාම ළඟම දවස්වල ටික. ඊට පස්සේ තමයි ෆුල් සිලබස් එක එකක් දෙන්නේ. මං කියන්නේ මිනිස්සු කියන්නේ සමාහට වැරදීම් වෙන්න පුළුවන් අතපසු වීම් වෙන්න පුළුවන්. නමුත් හැදෙන මොහොතේ ඉඳලා හැදෙන්න හරි ඕන නිසා එහෙම කරන්නේ. හරි? අඩුම තරමේ මේ මොහොතේ ඉඳලා හරි දුර පුතාලා තා හැදෙන්න උත්සාහ කරන්න ඕනේ. හරි? ඒක ඊට අමතරව ඒකලා පරණ වැරදිත් හදා ගන්න. එහෙමද? මනුස්සයෙකුට ජීවිතේ වැරදුනා නම් උනත් හදා ගන්න තියෙනවා. ඉස්තරලාම් පුතේ අතීතයේ වැරදුනා කියලා ඒ වැරද්ද හදා තින්න වර්තමානයේ ටික අවුල් කරගෙන හරියන්නේ නැහැ. වර්තමානයේ ටිකක් කරන ගමන් අතීතයේ වැරදි ටිකක් ටික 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 හදා ගන්න. එහෙමනේ කරන්න පුළුවන්. තමන්ට මොන හරි වැඩ ගොඩ ගැහිලා දෙනවා සමහර අය ඉන්නවා. වැඩ ගොඩ ගැහුණාම මොකද කරන්න පුතේ? කෙලින්ම හය ඉති මුලක ඉඳලා මම මුලේක ඉඳලා පටන් ගන්න මේ ටික කරනවා කියන එතන මේ වර්තමානයේ තියෙන වැඩ ටික අය අතපසු කරනවා. කොහේ හරි උගන්නන වැඩ ටික ඒ ටික අතපසු. ඒතර තේරුමක් නැහැ.
තමන් අතින් වැරද්දක් වුණා නම් තමන් නිකන් කාලේ නාස්ති කර කර ඉඳලා වැඩ ටික ඉර වෙලා නම් කරන්න තියෙන්නේ මේ මොහොතේත් වැඩ කරන ගමන් වැඩි ජවයක් දීලා අතීත ටිකත් හදාගෙන ඉන්නේ. එහෙම විතරයි වැඩේ කරගන්නේ. හරි? ඒක තේරුම් ගන්න. එතකොටයි වැරදි හදාගන්න පුළුවන්. නැත්තම් අය මේක වර්තමාන ටික වරද්දගෙන අතීත ඉඳලා හදාගෙන ඉන්නොත් ඒතර වර්තමාන ටිකත් බැරි වෙනවා. ඒතර තේරුමක් එන්නේ නැහැ. ඒවා සාමාන්‍ය අධ්‍යාපනයේ සාමාන්‍ය දේවල් දැනගන්න මේ විදිහටයි වෙන්නේ. බලන්න එහෙනම් මොකක් තත්ත්වය කියලා. හරි එහෙනම් මුදේ අපි මේකේ ෆුල් සිලබස් එක ටිකක් පොඩ්ඩක් අරන් බලමු මොකද වෙන්නේ. ෆුල් සිලබස් එකෙන් අපි රියැක්ෂන් පහක් විතර අරන් බලමු එහෙනම්. කියන්න බලන්න පුළුවන් නම් D4O6 ධන NaOH equals ඒක NHO twice Cr2O7 plus KOH equals अमोनियम डाइक्रोमेट तरह तरह के तरह का गाना दिखूना समक में द्रावण में दिखूना समक में हर तुमने ये का SbCl3+ प्लस जाले अब Berilia plus Vadipur sodium hydroxide. හරි තව තප්පර 30ක් දෙන්නම් හරි කියපුත් නම් වැඩි කමක් නැහැ ටක් ගාලියෙන්න බලන්න හරි මම හිතන කාලේ ප්‍රමාණවත් කියලා හරි වැඩි වැඩි කාලය අවශ්‍ය වෙන්නේ නැහැ ලියා ගන්න පුළුවන් හරි පළවෙනි පුතේ P4O6 කියන එකනත් එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නේද P4O6 එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් බලන්න මම මේ වෙන පාටක් ගන්නවා මේ විදිහට හරි මේ P4O6 කියන එකත් එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මේ P2O3 පුතේ B අවයවීකරණය කරලා හැදලා තියෙන්නේ ඔස්පරස් ඔක්සිකරණාංකයේ ධන 3යි
ධනතුරට අදාළ ඔක්සිත ඔක්සියම්නේ වෙන්නේ කවුද කියනනම් H3PO3 තමයි වෙන්නේ. පැහැදිලිද? එයාට පුතේ කියනනම් මොකද සිද්ධ වෙන්නේ? එයා විඝටනයේ වුණොත් එයාට කැඩෙන්න පුළුවන් පුතේ H+2කට නේද? එයාත් එක්ක HPO3 2- තමයි නේනම් එන්නේ. HPO3 2-. හරිද? එහෙනම් දුර පුතාට අවසානයේ ලැබෙන එකක් දෙන්න පුළුවන් මොන විදිහකටද? Na2 HPO3 දන ජලය තමයි. තත්ත්වකාරී කියනනම් දෙනේ පුතේ ඇමෝනියම් හරිනේ Na2 HPO3 දන ජලය. මේක ඇමෝනියම් ඩයික්‍රෝමේට් එක COH ඇමෝනියම් මයිනින්ගේ බස්මියක් දැම්මොත් ඇමෝනියා පිටවෙනවා. පැහැදිලිද? එයාත් එක්ක පොටෑසියම් අර ඩයික්‍රෝමේට් එක පොටෑසියම් ඩයික්‍රෝමේට් හදනවා. නමුත් දුවල පුතාට මතක ඇති එයා ඩයික්‍රෝමේටේ හදනවා. නමුත් එයා ආම්ලික වාෂ්මික මාධ්‍ය ක්‍රෝමේටේ තමයි ස්ථායි වෙන්නේ. ඒ නිසා K2CrO4 දන ජලය බවට පත් වෙනවා. පැහැදිලිද? දැන් පුතේ SbCl3 වලට ජලය දැම්මොත් මේක ඇත්තම ගත්තොත් නම් ප්‍රතිවර්තී මම දැන් ප්‍රතිවර්තී දුන්නාම ඔයාලට මතක් වෙන්නේ මම ගියක් දුන්නා වෙන නිසා තමයි මම ප්‍රතිවර්තී දැම්මේ. ඒ හරි. අපිට හම්බෙන්නේ SbOCl දන HCl තමයි දෙන්නේ. මේ සුදු පාටවක් සියට මතක ඇති නේද? බෙරිලියම් එක වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් Na2 BeO2 දන හයිඩ්‍රජන් තමයි. නැත්තම් Na2 BeOH 4 times කියලා ඉන්න පුළුවන්. හරි. BeOH 4 times දන හයිඩ්‍රජන් දන මතක ඇති නේ? HCl ටිකුවට ජලය වෙන්නේ මේක සමහරට දුර පුතාලා මට කියන්නත් අමතක වුණා මං හිතන්නේ මට වීඩියෝ එකට අද මං එක විශේෂයෙන් සම්මන් කරන්න මේකේ මොනවද දීපති හම්බෙන්නේ HCl2 වල ජලය දැම්මොත් අපිට හම්බෙන්නේ H2SO3 ධන සල්ප ධන ජලය සල්ප ධන HCl තමයි හරි ඔක තමයි H2SO3 සල්ප ධන HCl තමයි ලබා දෙන්නේ දාගන්නකෝ එක ඔය විදිහට ඉන්නේ एक समाट वर दिन बोला ना पानी करा वर दिन बे हरी हरी पवित्र है ना ऐसे एक इन्ने हरी क्या नाम पुत्र अड़पाड़ बाला हदा करने वाले अड़पाड़ दिया करने तो है एक इंसान एक बाला හරි ඒක ප්‍රශ්නයක් නැහැ නම් ඒ විදිහටයි ඒක සිද්ධ වෙන්නේ හරිනේ අපි එහෙනම් පුතේ ඊට පස්සේ මෙන්න මෙහෙම පොඩි දෙයක් එකක් නම් දාගනිමු කලින් පුතේ මම අර S සහ P ගුණුමේ ආවර්තයක් කෝස්සේ ಗುಣ විතරණයේ මම දුර පුතාට කලින් උගන්වනවා හරි P ගුණුම පටන් ගන්න කලින් ඒකේ පුතේ මම හිතන්නේ මෙන්න මෙහෙම පොඩි එක දෙකක පොඩි මිෂින් එකක් ඇති ඒක නිසා තමයි මේ පොඩ්ඩක් දාගා හරි इतना पुते मिन्ने मिन्ने मत आगाने से चीज़ ना विमा के रंग याने को विमा विमा के लिए मिल जाएंगे याने इस तरह पी गोनु में मोड़ दाव भी बड़ा इस तरह पी गोनु में मोड़ दाव भी बड़ा इस तरह पी गोनु में मोड़ दाव भी बड़ा इहत अवस्थावकदी संधान करना लादी अभी कालीन अवस्था हरि इहत अवस्थावकदी संधान करना लादी ये तावत करुण कीहिप्या पहात पारिदिवे
तुंगन आवार्ते हेलाइड वाला तुंगन आवार्ते हेलाइड वाला तुंगन आवार्ते हेलाइड वाला स्वभाव विचरणीय पहात पारदी भी स्वभाव विचरणीय पहात पारदी स्वभाव विचरणीय पहात पारदी तुंगनावार्ते हेलाइड वाला स्वभाव विचरणीय पहात पारदी हरि दुर्बुदार पड़ा मेरे दाम को बालान देना मेरी को बंदा दिया गया है सोडियम एंड एल्युमिनियम की तरह पर फ्लोरीन इन्हें फ्लोराइड के कारण जैसे बोलते AlCl सॉलिड के पास है SiCl4 अरे SiCl4 के नाम से पता चला था ना ये कहीं ला लिक्विड है तो कहते हैं ये लिक्विड है पास है कितने के पास है PCl3 PCl3 एक सॉलिड HCl2 गैस HCl2 गैस හරි ඔය විදිහට තියෙන්නේ අය මේක 17 වෙනි කාණ්ඩේ ක්ලෝරයිඩ් එකක් දාලා තියෙනවා හරි ඔයාලගේ සිලබස් එකේ දීලා තියෙන පරාසයක් මෙච්චරයි සයිට් එක දාගමු මෙතන ඔක්සිකරණ අංකය ඔක්සිකරණ අංකය ඊපස්සේ බන්ධන වර්ගය बंधन वर्ग जलीय द्रावणीय स्वभाव के दांड जलीय द्रावण वेदी स्वभाव हरणे मूलधा क्लोराइड ऑक्सीकरण के बंधन वर्ग जलीय द्रावणीय स्वभाव ऑक्सीकरण हरे ऑक्सीकरणांक मध्य परमाणु ऑक्सीकरणांक जैसे मे अलग बंधन वर्गट आगनेहसा अर्थ
I කියන්නේ අයනික් කියන අර්ථයෙන්. හරි. C කියන්නේ coordination එක. Coordination කියන්නේ සහසම්. අයනික් කියන්නේ coordination කියන එක තමයි කියන්නේ. හරි. Coordination කියන covalent කියලා කියන ඒ වගේ වචනකින් කියන්න පුළුවන්. හරි. Covalent කියලා කියන්න පුළුවන්. හරි. ඊට පස්සේ පුතේ ජලීය ධාවනයේ ස්වභාවය. අපි පස්සේ අර සංකේත පදමේක ලියගමු ජලීය ධාවනයේ ස්වභාවය මොකද එන්නේ කිව්වොත් उदासी හරිනේ සෝඩියම් ක්ලෝරයිඩ් උදාසීන මේ පිටාදු බල ආම්ලික අන්තික ආම්ලික තමයි. එහෙනම් දුරපතාල ලියාගන්න මේ I කියන්නේ අයනික C කියන්නේ සහසංයුක්ත I කියන්නේ අයනික C කියන්නේ හරි එහෙනම් ඒක මතක තියාගන්න ඔය විදිහටයි ඒක ඉන්නේ කියලා නේද? තව ඊට අමතරව පුතේ උතන තව එක අමතර කරුණු ටිකක් අපි එහෙනම් දාගමු. මේක හරිනේ වාලා නේද? ඊට අමතරව පුතේ මෙන්න මේ රියැක්ෂන් කිහිපයක් දාගන්න. හරි. යටින් ලියන පුතේ මෙන්න ප්‍රතික්‍රියා කිහිපයක් පහත පරිදි වෙයි කියලා දාන්නකො. ප්‍රතික්‍රියා කිහිපයක් පහත පරිදි වෙයි. ප්‍රතික්‍රියා කිහිපයක් පහත පරිදි වෙයි. पलवनी जलय PCL 3 සමග ජලය අවසානයේ SCL 2 සමග ජලය ACL 3 ජලය SICL 4 ජලය PCL 3 ජලය ගන්න බලන්න එහෙනම් බලන්න ඔයාලා දන්න ටික රට්ට කරලා දාන්න බලන්න. පළවෙනි කොටේ AlCl ටික වල ජලය දැම්මම මොනවාද අපිට හම්බෙන්නේ? AlCl වල ජලය දැම්මොත් අපිට හම්බෙනවා AlOH H2O 5 times 2 plus හම්බෙන්නත් පුළුවන්. AlOH twice එකක් එක්ක අපිට ලැබෙන්නත් පුළුවන්. හරි. අතර දෙකක් තියෙනවා. ප්‍රධාන එක AlOH H2O 5 times 2 plus SiO2 හරි ඊට පස්සේ පුතේ PCl3 වලට ෆොස්ෆරස් ඔක්සිකර්මාංගයේ ධන 3යි නම් ධන 3 ඔක්සි අම්ලය තමයි හම්බෙන්නේ. කවුද ධන 3 එක්කෙනා? HCPO3 ධන HCl තමයි හම්බෙන්නේ. HCPO3 ධන HCl. අවසානයේ දොර පුතාලට දැන් කලින් රියැක්ෂන් එකේ කිව්වා HCl2 වලට ජලය දාන එක දැන් අපි කිව්වා. ලියන්නක බලන්න දෙයක් දැන් මතකද කියලා? අපි සියර මතක නැති වෙරි අරගෙන බලලා හරි කමන්නේ දැන් අපි කියන්නේ මොනවද හම්බෙන්නේ පුතේ? H2SO3 ධන H2SO3 ධන අදාළ සල්ෆර්
ධන 100 තමයි ගන්නෙ. SO3 SO2 සල්පතනෙ. ඒ විදිහට එන්නේ ඒ ටික ප්‍රධාන වශයෙන් එනම් මතක තියෙන. හරි. ඔය සමස්ත රිමාර්ක් එක පුළුවන් නම් පුතේ අරන් කුඩු කරගන්න. ඔය ටික අමතර කරුණක් නම් කිව්වේ ඒ ටික තෙන් දාලා කුඩු කරගන්න. සමස්ත ටික ලොකු රිමාර්ක් එක. කැමති නම් ඔහොම තියන්න නැත්නම් කුඩු කරලා දාන්න. හරි. කුඩු කරලා දැම්ම නම් හොඳයි. ඒ විදිහටයි ඒ ටික. හරි. बल विश्लेषण रसायन का එක විභාගයට වෙනවා කරන්න වෙනම දෙන්නා එතකොට වඩා වටිනවා හරි නැත්නම් සිලබස් එක හිම ගත්තාම වායු හඳුනා ගැනීම ගැන හිම කියලා නැහැ නමුත් අර නෝට් එකේ මම ඒවා ටික දෙනවා හරි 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 දීගනක ගේනන් දාන්න හරි තවපොතේ තේරුම් ගන්න ඉනෝගනික් ප්‍රශ්නේ කරන්න ගියපම් මේ දීගනෝ කියන කැල අතිශය වැදගත් හරි අවසාන ශක්ති මට්ටමේ මොකද්ද අවසාන ශක්ති මට්ටමේ d ඉලෙක්ට්‍රෝන පවතිනවා නම් ඒවා මොකද වෙන්නේ උදේ අවසාන ශක්ති මට්ටමේ d ඉලෙක්ට්‍රෝන පවතිනවා නම් ඒවා d ගණුවේ මූල ද්‍රව්‍ය ඒකයි සමහර දුර පුතාර කියනවා හරි එහෙම කිව්වොත් පුතේ එක වැරදි හරි දැන් උදාහරණයක් d ගණුවේ පළවෙනි එක කියලා තමයි ස්කැන්ඩියම් කියන්නේ 21 වෙනවා හරිද ස්කැන්ඩියම් තමයි d ගණුවේ පළවෙනි ඒතොර මේක ලියාගන්න පුතේ एस देखाई, देखे एस देखाई, देखा पी हायाई, तूने एस देखाई, तूने पी हायाई, दूर पुताला दानवा इट पासे हाथारा एस देखा पीरला ने तूना डी पीरे नेर, हाथारा एस देखाई, तूना डी देखाई। भाई जरिया समाहरा इटाने ने डी बोलने मूल दायर का ना आवश्यक शक्ति मट्टे में डी पकाच्छी के गिलेक पोन तेरा ना ये එහෙම නොත් පුතේ මෙව්වත් ඇරේ නිස් කොනුවට එහෙම කිව්වොත් ඒ අර්ථය වරදින්. වැදිරෙද? ඒක නිසා දෝර පුතාලා තේරුම් ගන්න ඕනේ තමයි අපි d ගුණයේ මූල ද්‍රව්‍ය කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන අවසානයේ පිරෙමින් පවතින්නේ. අවසානයේ පිරෙමින් තියෙන d උපකාක්ෂිකයකට නම් ඒවට තමයි d ගුණයේ මූල ද්‍රව්‍ය කියලා කියන්නේ. දැන් එතකොට දෝර පුතාලා පේනවා මේකේ හතරේස් පිරලා තිබ්බට පුතේ අවසානයේ දැන් පිරෙමින් ඉන්නේ මොකටද? පිරෙමින් ඉන්නේ d වලට. ඒ නිසා තමයි මේක d ගුණයේ මූල ද්‍රව්‍ය ලකි පැහැදිලිද හරි එහෙනම් පුතේ මෙන්න මෙහෙම පිළියා ගන්න පුතේ මෙන්න හරි ලියන්න පුතේ මෙහෙම අවසානයේ ඉලෙක්ට්‍රෝන අවසානයේ ඉලෙක්ට්‍රෝන d උපකාක්ෂිකයකට d සිම්පල් හරි d උපකාක්ෂිකයකට අවසානයේ ඉලෙක්ට්‍රෝන d උපකාක්ෂිකයකට පිරෙමින් පවතින මූල ද්‍රව්‍ය පිරෙමින් පවතින මූල ද්‍රව්‍ය
එලෙමන්ට් පවතින මූලද්‍රව්‍ය D ගොනුවට අයත්තේ D ගොනුවට අයත්තේ D ගොනුවට අයත්තේ එවතම පොතේ D ගොනුවට අයත්තේ නැහැ නේ ඒවට තව ඒ වගේම කියන පොතේ ආන්තරික මූලද්‍රව්‍ය කියලා සංකල්පයකුත් තියෙනවා අපි දැන් ඒක මේකෙන් පස්සේ විග්‍රහ කරමු හරි ආන්තරික මූලද්‍රව්‍ය මොකක්ද ආන්තරික නෝන මූලද්‍රව්‍ය මොකක්ද කියලා සංකල්පයක් තියෙනවා අපි ඒක මේකෙන් පස්සේ විග්‍රහ කරලා බලමු හරි කොහොමද වෙන්නේ කියලා හරි එහෙනම් අපි ඉස්සර මේ ඩී ගොනුවේ මූලද්‍රව්‍ය ටික ගන්න දාගන්න කොහොමද වෙන්නේ කියලා හරි මූලද්‍රව්‍ය සහ යාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාස අපි පොඩ්ඩක් එහෙනම් ලියලා බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා මෙන්න මේ විදිහේ නම් අපි කතා කරන්නේ පුතේ ප්‍රධාන වශයෙන් ගත්තොත් 3D ගොනුවේ මූලද්‍රව්‍ය කියලායි අපි කියන්නේ හරි ඒ කියන්නේ හතරවෙනි ආවර්තයේ තමයි තියෙන්නේ 3D ගොනුවේ මූලද්‍රව්‍ය ඒතර හතරවෙනි ආවර්තයේ තියෙන්නේ කියලා හෙවොත් හතරවෙනි ආවර්තයේ තියෙන්නේ හේතුව තමයි පුතේ 4 ස්පිරලනේ 3D පිරෙන්නේ. ඒතර 4 ස්පිරලන නිසා ඕක වැටෙන්නේ හතරවෙනි ආවර්තයේ. හැබැයි ඉලෙක්ට්‍රෝන පිරෙන්නේ 3D කියන උපකාශිකය. එතන මම කියන කතාව. මේක පුතේ 4 ස්පිරලා 3D පිරෙන නිසා ඉලෙක්ට්‍රෝන ශක්ති මට්ටම 4ක තියෙන නිසා වැටෙන්නේ හතරවෙනි ආවර්තයට. නමුත් පුතේ හතරවෙනි ආවර්තයේ තියෙන්නේ 3D ගොනුවේ මූලද්‍රව්‍ය. ඒ මොකද හේතුව පුතේ ඉලෙක්ට්‍රෝන පිරෙමින් බව තින්නේ 3D කාක්ෂිකය. 3D උපකාක්ෂිකය. අන්න ඒකයි එහෙම කියන්න හේතුව. හරි. එහෙනම් දොරපතාල මෙහෙම ලියාගන්න. කියන්න දැන් 3D ගොනුවේ 3D ගොනුවේ 3D ගොනුවේ මූලද්‍රව්‍ය පහත පරිදි වේ. 3D ගොනුවේ මූලද්‍රව්‍ය පහත පරිදි වේ. परमाणु क्रमांकन उसी देगा इस पास से बेनेडिया उसी तो ना मामटी का नाम वो नहीं दिवे नहीं है वो आदमी तरह रहते पूर्व दिन हरे बेनेडिया फोमिया मैंगनीज मैंगनीज इस पास से यापड़ा है देखो बेनेडिया नाम को सिंह හරි ස්කෑන්ඩියම් ටයිටේනියම් වැනේඩියම් ක්‍රෝමියම් මැංගනීස් යකඩ කොබෝල්ට් නිකල් කොපර් හරි එහෙනම් මේ විදිහට මේක ලිබොත් වින්‍යාසය සාමාන්‍ය අවස්ථාවකදී පොඩ්ඩක් දැන් මතක් වෙනවත් එක කාලෙකින් පාවිච්චි කරලා නැහැ නේ 1s2 2s2 2p6 3s2 3p6 මතක තියාගන්න මුතේ 4s දැන් මෙතනින් ලියන්නේ නැහැ හරි 4s පිරුණාට පස්සේ උත්තුදේ පිරුණාට පස්සේ දුවල පුතාලා ගන්නවා මේ තැන් දෙක මාරු කරනවා එනිසා අපි එකවරම කියන්නේ මේ හරියෙන් 4s2 දාලා 3d එක තමයි මෙතන තියෙන්නේ පිරෙනකොට පුතේ 4s පිරුණාට පිරුණාට පස්සේ යා හරිද පිරෙනකොට ඉස්සලා 4s තමයි පිරෙන්නේ හැබැයි පුතේ පිරුණාට පස්සේ යා තැන් දෙක මාරු කරනවා ඒතකොට 4s කොහොමද එළියෙන් තමයි තියෙන්නේ හරි දුවල පුතාලා අර ප්‍රධාන වශයෙන් ඔය කේක අයනවල ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියද්දී උක අහලා තිනවා हतरे एडियर गिहिल्ला परमाणु क्रमांक दहाट आगे उच्चवायु हरे साहित विन्यास තුනඩී 1යි 4s2 කියලා ගන්න ආගන්න විඤ්ඤාසයයි තුනඩී 1යි 4s2
හරි නේ ඔය විදිහට දාන්න පුළුවන් එහෙනම් මේ ටයිටේනියම් ඔය විදිහට එහෙනම් ලියා ගන්න පුළුවන් පුරුදු වෙන්න ඉතින් ලිව්වත් කමක් නැහැ හරි අපි තව දෙකක් විතර මේක දුවර පුතාල ගෙදර දිහා පුරව ගන්න හරි මම මේක තෝරාගත්ත කීපයක් දුවර පුතාට ලියන්න දෙනවා මට මෙන්න මේක ලියලා දෙන්න 24 වෙනි එකයි ක්‍රෝමියම් කියන එකයි යකඩ කියන එකයි ඔපා කියන එකයි ඩක් ගාලා ලියන්නක බලන්න මේ විදිහට ලියලා उच्च वायु हर साहित्य विन्यास दाण बलून दाण हरिद विशेष विन्यास अब दूर धन मुखद ක්‍රෝමියම් ගේම පුතේ විශේෂ වින්‍යාසයක් තියෙනවා මොකද හේතුව අපි දන්නවා D වල තියෙන පුතේ පරමාණුක ගාස්තික පහ D කියන උපකාක්ෂිකයේ පරමාණුක ගාස්තික පහයි දැන් ඒකෙන් පුතේ හතරක් මෙහෙම පිළිලා තියෙනවා ඒතර පුතේ මෙතන 4x2 නේ ඒතර අපි දන්නවා විශේෂ අවස්ථාව මොකද වෙන්නේ මෙතන පුතේ මේ එකක් මෙතෙන්ට පැනනා නම් මෙයාගේ පහක් වෙනවා නිසා මෙතනින් එකක් පැනලා මොකද වෙන්නේ विशेष विन्यास මොකද පුතේ එතනත් මම කෙටියෙන් කියන්න බලන්න ඔයාලා බීප් එක මොකද මේ කියලා ඔතන පුතේ අවසානයේ 3D9ත් එක්ක 4S2ක් ආව නේද දැන් පුතේ ආයෙත් අර කතාව මේක 9 තියෙන එක පුතේ එයා D උපකාක්ෂිකේ පරමාණු කාක්ෂික පහක් තියෙනවා මේකෙන් මෙතෙන්ට ආව 10ක් කරගන්න පුළුවන් නේ ඒක නිසා පුතේ මෙතනත් අවසානයේ සිද්ධ වෙන්නේ මොකක්ද නේද 3D10යි 4S2කට තමයි හරි ඒ කියන්නේ අපි ඒක ලියනවා පුතේ ආගන්නල විඤ්ඤාසයයි 24 29 විශේෂ අවස්ථා දෙක තිබුණේ එහෙනම් ඒ ටික ගැන ඔයාලා පොඩ්ඩක් තේරුම් ගන්න.
හරි ඔය විදිහටයි ඒක සිද්ධ වෙන්නේ දොළ පුතාලා ගෙදරදී මේ ගෙදර ටික පුරවලා ගන්න ඈ ඒ ටික පුරවලා දාන්න හරි ඊට පස්සේ අපි දැන් අපි ඕනනම් මෙන්න මෙහිම කතාවක් දැම්මම කියලා දාමු කලින් වැඩි කමක් නැහැ කියලා දාමුම රිමාර්ක් එකක් දාලා අපි පොඩි සංකල්පයක් මෙහිම ලියනවා රිමාර්ක් එකක් දාලා පොඩි සංකල්පයක් रिमा मत कहते दूर पुता वेदगा मेहम रिमा की कथा आंतरिक मूल रिमा की आंतरिक मूल आंतरिक मूल द्रव्य आंतरिक मूल आंतरिक मूल हर आंतरिक मूल द्रव्य मिच आंतरिक मूल द्रव्य किया मुखाकारी पुते यम किसी मूल द्रव्य यम किसी मूल द्रव्य परमाणु को ඒ මූල ද්‍රව්‍ය මගින් හදන අයනීය යම් කිසි මූල ද්‍රව්‍ය හැදෙන පරමාණුවක් වෙන්න පුළුවන් මූල ද්‍රව්‍ය පරමාණුවක් වෙන්න පුළුවන් ඒ මූල ද්‍රව්‍ය පරමාණුව හැදෙන අයනියක් වෙන්න පුළුවන් මෙන්න මේ අයනයක වියුක්ම d ඉලෙක්ට්‍රෝන තියෙනවා වියුක්ම d ඉලෙක්ට්‍රෝන වියුක්ම කියන්නේ මොකද්ද යුගලණයේ වෙච්ච නැති වියුක්ම කියන්නේ යුගලණයේ වෙච්ච නැති d ඉලෙක්ට්‍රෝන තියෙනවා නම් අපි ඒවට කියන අපුතේ මොනවා කියලාද आंतरिक मूल द्रव्य दूरपुता विग्रह करोत्मी अभी क्रोमियम आंतरिक मूल द्रव्य अयन मेके मूल द्रव्य कर्ता दूरपुता आ गंट पाते तुनडीपहाकनी दूरपुता युगल नति इलेक्ट्रोन पहादरी युगल नति मुखद इलेक्ट्रोन आंतरिक मूल उदाहरण आंतरिक मूल द्रव्य आंतरिक मूल द्रव्यक्त मगर हेतु मेहदन मे मे मूल द्रव्य मे मूल द्रव्य परमाुक्ट्रोन नति उनाट मेहदन अयनते कुपधन एक सह कुपधन दिख किल मे अयन हदन कुपधन एक सी यु प्लस क्यू प्लस आयने किल सह कुपधन दिख के क्यू प्रिक आयने किल दिख खद परमाणु मूलद्रव्य परमाणु मूल द्रव्य परमाणु मगिन हदन एक आयने एक स्थायी आयने डी लेको आंतरिक मूल द्रव्य කොපා ධනයක වුණා නම් එහෙම. එතකොට මෙයා විතරයි යන්නේ. එතකොට වියුක්ම ඩීලෙක් කොන නැහැ.
හැබැයි යා හදන තව ආයනයක් තියෙනවා කොපා දාන දෙක ඒකේ දියුක්ම d ඉලෙක්ට්‍රෝන නේද පැහැදිලිද ඒක නිසායි ඒක මොකද්ද වෙන්නේ ආන්තරික මොහොතේ මම අපි හරියට ලියා ගමු මේ යන පුතේ මෙහෙම නා යන යම් කිසි මූලද්‍රව්‍යයක හෝ යම් කිසි මූලද්‍රව්‍යයක හෝ යම් කිසි මූලද්‍රව්‍යයක හෝ එම මූලද්‍රව්‍ය මගින් සාධන එම මූලද්‍රව්‍ය මගින් සාධන යම් කිසි මූලද්‍රව්‍යයක හෝ එම මූලද්‍රව්‍ය මගින් සාධන එක් ස්ථායි අයනයක හෝ එක් ස්ථායි අයනයක හෝ එක් ස්ථායි අයනයක හෝ එක් ස්ථායි අයනයක හෝ මෙම මූලද්‍රව්‍ය මගින් සාධන එක් ස්ථායි අයනයක හෝ ව්‍යුග්ම d ඉලෙක්ට්‍රෝන පවතී නම් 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 එම මූලද්‍රව්‍ය එම මූලද්‍රව්‍ය ආන්තරික මූලද්‍රව්‍යයක් ලෙස හැඳින්වේ ආන්තරික මූලද්‍රව්‍යයක් ලෙස හැඳින්වේ එම මූලද්‍රව්‍ය ආන්තරික මූලද්‍රව්‍යයක් ලෙස හැඳින්වේ හරි නේද ආන්තරික මූලද්‍රව්‍යයක් දැන් මම ඒ උදාහරණ වශයෙන් ඔයාලට යන ඔප්පු කරලා පෙන්නනවා මොනවද ඒ ආන්තරික මූලද්‍රව්‍ය වෙන්නේ හරි එතකොට මේ පුතේ ඊට පස්සේ ඒක එහෙනම් ඒ කතාව හරි නේද पहात प्रभेद පහත ප්‍රභේද සලකමු හරි ඔයාලගේ සිලබස් එකේ කියලා දෙන ඉන්න පොඩ්ඩක් ලියලා බලමු මෙන්න මෙයාගෙන නියම පුතේ සිං කියන එක දොර පුතා මේවල විඤ්ඤාසය දාමුකෝ සිං කියන පුතේ 30 වෙන්න නේද ඊට පස්සේ පුතේ සිං ප්ලස් 2 කියන එක සිං කියන 30 වෙනා සිං ප්ලස් 2 ඒත් ඉතින් පරමාණු ප්‍රමාණ ගැන කිහිම තමයි ඈ ඒක වෙනස් වෙන්නේ නෑ නියම ස්ටි ප්‍රෝටෝන ගන්න නේද ඊට පස්සේ අයලියන්ඩෝන ස්කැන්ඩියම් සහ ස්කැන්ඩියම් ප්ලස් 3 මේක කියලා බලන්න. ඒක ස්කැන්ඩියම් මෙහෙම ලියලා දුරපතර දැනගන්න ඕන වල පොඩි පන්තිල අහලා තියෙනවා 9 10 පන්තිලේ නේද? මේ වගේ අකුරු දෙකක් තියෙනවා ලියනකොට පළවෙනි අකුර කැපිටල් දෙවෙනි එක සිම්පල් ලියන්න ඈ. ඒක 100 අකුරකම පොඩි වෙන්න ඕනි. පොඩි වෙලා තමයි. හරි එහෙනම් පුතේ අපි සිංතර විඤ්ඤාස කෙටිම අර ඉච්චපාවේ හරේ හරි කරේකුත් කොහොමද ඉන්නේ පුතේ? ආගන්ට කියද්දි 18යි ආගන්ට කිද 18යි එහෙනම් තව එන්නේ කියලා පුතේ 3 10ත් එක්ක 4 2ක් එන්නේ නේද 18යි 2යි 20යි 20යි 10යි ඇදිරිද එහෙනම් දුර පුතාට සිම්පස් 2 කියන එකනාගේ විඤ්ඤාසය ගත්තොත් කියන්න පුළුවන් ආගන්ට වල විඤ්ඤාසයයි සිම්පස් 2 වල පුතේ අයින් වෙන්නේ මේ දෙක එහෙනම් දුර පුතාට එන්නේ 3 10යි හරිද ඉරාසිරිය පුතේ ස්කැන්ඩියම් කියන එක නා ගත්තොත් ස්කැන්ඩියම් කියන්නේ 21 වෙන්නේ නේද ස්කැන්ඩියම් කියන්නේ 21 පැහැදිලිද එහෙනම් දුව පුතාල කොහොමද කියන්නේ එක ආගන් කියන්නේ 18යි ආගන් කියන එක නත් එක්ක පුතේ 4s2යි එතකොට 20යි තව 3d2 පැහැදිලිද ඉරාසිරිය පුතේ යා හදන අයනයක් තියෙනවා ඒ අයනේ ස්කැන්ඩියම් ධන 3 ධන 3ට යනවා මොකද වෙන්නේ දෙත්තේ මේ 3 මයින් එන්නේ බයි 4s වල 2යි මේකයි 3 මයින් වෙන්නේ ඒතකොට මේ ආගන්ගේ විඤ්ඤාසය තමයි හරි වෙන ඉතුරු වෙන දෙයක් නැහැ පිට එක 3d බින්ද කළා වොන්න කියන්න පුළුවන් මොලියා හිටියත් වැරද්දක් නැහැ හරි ඔය විදිහට කරන්න පුළුවන් ඔන්න මේක ඔයාලා සිලබස් එකේ දාලා දෙන්න සදා මේ අවශ්‍ය නැහැ 3d බින්දුවයි 4s බින්දුවයි ඔය විදිහටයි එන්නේ
හරි. ඒතර දේපතේ මෙන්න මේක දිහා ගත්තාම තේරුම් ගන්න පුළුවන් දෙයක්. ඔයාලා දැනගන්න ඕනේ දැන් අපි ඉස්සරහට කතා කරනවා සිං කියන මූලද්‍රව්‍ය හදන පුතේ එකම අයනේ වෙන්නේ ස්ථායි අයනේ වෙන්නේ සිං දාන දෙක විතරයි. සිං කියන මූලද්‍රව්‍ය හදන එකම ස්ථායි අයනිය වෙන්නේ සිං දාන දෙක විතරයි. පැහැදිලිද? ඒතර දුර පුතාට පේනවා සිං කියන එක්කෙනා පුතේ එයාගේ භූමි අවස්ථාවේ ගත්තා. එයාගේ භූමි අවස්ථාවේ නැත්නම් සාමාන්‍ය අවස්ථාවේ ගත්තත් පුතේ එයාගේ වියුක්ම ඩීලෙක් ඕන නැහැ. ඊට පස්සේ පුතේ එයා හදන එකම ස්ථායි අයනිය වෙන සිං දාන දෙක කියන එක්කෙනා ගත්තත් මොකද පුතේ ලක්ෂණේ? එයාගේ වියුක්ම ඩීලෙක් ඕන නැහැ. स्कैंडियम धनुतीमोहदीम धनुतरा යුගලණේ නොවිච්ච ඩීල් එක කොන නැහැ. යුගලණ නොවිච්ච තියා ඩීල් එක කොන හොයා ගන්නවත් නැහැ. යුගලණේ කෙසේ වෙත නේද? හැදිරෙද? එහෙනම් ඒ අනුව තේරුම් ගන්න පුළුවන් පුතේ. මෙයා මූල ද්‍රව්‍ය අවස්ථාවේවත් එයාගේ ස්ථායි අයනේදීවත් වියුක්ම ඩීල් එක කොන නැහැ. මෙයාගේ මූල ද්‍රව්‍ය අවස්ථාවේදී නම් මේකෙදී නැහැ. ඒ නිසා පුතේ මෙන්න මෙයා ආන්තරික මූල ද්‍රව්‍යයක් නෙවෙයි. හැබැයි මෙයා ආන්තරික වෙනවා. එයි පුතේ එයාගේ මූල ද්‍රව්‍ය අවස්ථාවේ වියුක්ම ඩීල් එක කොන තියනවා. ඒකයි ඒකේ ලක්ෂණ. හරි? आंतरिक मूल द्रव्य नोवन अतर आंतरिक मूल द्रव्य नोवन अतर आंतरिक मूल द्रव्य नोवन अतर ස්කැන්ඩියම් යන්න SC ස්කැන්ඩියම් යන්න ආන්තරික මූලද්‍රව්‍යයක් ලෙස සැලකේ ආන්තරික මූලද්‍රව්‍යයක් ලෙස සැලකේ ආන්තරික මූලද්‍රව්‍යයක් ලෙස හරි එනම් පුතේ ස්කැන්ඩියම් ආන්තරිකයි සිං කියන්නේ ආන්තරික කෙනෙක් නෙවෙයි. හරි. ඔක දුවේ පුතේ කලින් සිලබස් වල නම් තිබ්බා. කලින් සිලබස් වල සහ ලෝක පිළිගත් සම්මතයේ තිබ්බා. ලෝක පිළිගත් සම්මතයේ තිබ්බේ පුතේ යම් කෙසේ මූලද්‍රව්‍යයක් මගින් හදන එක ස්ථායි අයනීකාරී වියුක්ම ඩීලෙක් කොන තියෙනවා නම් එයා ආන්තරිකයි. එහෙම නැත්තම් නෑ කියලා. ඉස්සර පුතේ කලින් ලෝකෙ පිළිගැනීම තිබ්බේ නැහැ. අඩුමතරමේ මූලද්‍රව්‍ය පරමාණු අවස්ථාවේ වියුක්ම ඩීලෙක් කොන තිබ්බොත් ඒක ආන්තරිකයි කියලා ගන්නවා කියලා තිබුණේ නැහැ. එනිසා ඉස්සරණම් ගත්තේ ස්කැන්ඩියම් හා සිං කියන දෙන්නම ආන්තරික මූලද්‍රව්‍ය නෙවෙයි කියලා. මොකද එයා හදන ස්ථායි අයනේ මේක සහ මේක. මේ ස්ථායි අයනේ සිල්පස්තු මේක. මේ අවස්ථා දෙකේම වියුක්ම ඩීල් එක කොන නැහැ. පැහැදිලිද? හැබැයි නව නීති අනුව ගත්තාම මෙයා මූලද්‍රව්‍ය අවස්ථාවේ පෙන්වන නිසා එයා ආන්තරික මූලද්‍රව්‍ය කියලා ගන්නවා. හරි. ඔකයි තියෙන වෙනස පොඩ්ඩක් තේරුම් ගන්න. හරි. පරායන පාස්තේ ප්‍රස් කරද්දී මතභේදයක් එනවා. ඒක තේරුම් ගන්න එහෙමයි විසඳන්නේ කියන්නේ. හරි. එහෙනම් ඊටික ප්‍රශ්නයක් නැහැ. කොහොම තමයි ඒ කොටස එහෙනම් එන්නේ. හරි. එහෙනම් පුතේ අපි ඊට පස්සේ මෙන්න මේකේ මේ ಗುಣ ගැන ගොඩක් ඔය ඩී ගොනුවේ මූලද්‍රව්‍යවල ಗುಣ ගැන ඊට පස්සේ අපිට පොඩි විචරණයක් කතා කරන්න තියෙනවා. අපි ඊටික පොඩ්ඩක් කියලෙමු. හරි. කියන්න පුළුවන්. मूलद्रव्य गुण ससंदीम
හරි ඉතින් අපිට දෙකක් වෙනවා ඒක නිසා මේක ඔකේ ඒත් එක්කම පුතේ නිකමන දුබල පුතාලට මතක් කරොත් සාමාන්‍යයෙන් මට කියන්න පුළුවන් ඔය 3D ගොනේ මූලද්‍රව්‍ය මොන කාණ්ඩවලද තියෙන්නේ කියලා 3D ගොනේ මූලද්‍රව්‍ය පුතේ සාමාන්‍ය IUPAC නාමකරණය ගත්තොත් එනේ 3 4 5 6 එහෙම කාණ්ඩවල තියෙනවා. ඔකේ එකේ ඉඳලා 18 දක්වාන යන්නේ. ඒතර පළවෙනි කාණ්ඩේ දෙවෙනි කාණ්ඩේ S ගොනුව ඊට පස්සේ තුන්වෙනි කාණ්ඩයට එන්නේ D ගොනුව. ඒක 3 4 5 6 ඔහොම ගිහිල්ලා තමයි අවසානයේ 13 14 15 කියන ඉලක්කම් තමයි P ගොනුවට. හරි. अमेरिकानु अंकने अमेरिकानु अंकनी प्रधान स्कैंडियम, टाइटेनियम, मैग्नीशियम, क्रोमियम, मैंगनीज, याकट, कोबाल्ट, निकल, कॉपर, सिंक मेरी एक किया देने दे रही है अरे मैं क्या बोला तुनबी हातरबी पहाबी पहाबी अपने तुनबी हातरबी पहाबी मैं क्या बोला चेकल बला अंकनी හරි ඒක විශේෂයෙන් සඳහන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඒ වහන්න එහෙම තියනවා කියලා පොඩ්ඩක් කරුණක් වශයෙන් ඔයාලා මතක තියාගන්න හරි කරුණක් වශයෙන් මතක पहा
මේ කාණ්ඩය කියලා කිව්වොත් අර IUPAC නාමකරණය අනුව ආවර්තාවක ගත්තොත් තියෙන කාණ්ඩය තමයි දාලා තියෙන්නේ. හරි. ඊට පස්සේ පුතේ මූල දව. හරි මූල දාපු ඔය විදිහට දාන්න. පස්සේ දාන්න දෙයකදී විද්‍යුත් කිනතාව. විද්‍යුත් කිනතාව. විද්‍යුත් කිනතාව හරි වචන පේන්නේ නැද්ද? විද්‍යුත් ඍණතාව. විද්‍යුත් ඍණතාව ඒක පෝලිං පරිමාණයෙන් තමයි දාන්නේ. හරි. පෝලිං පරිමාණයෙන් දාන්නේ එතකොට පෝලිං කියලා කියන්නේ. පෝලිං කියලා. පෝලිං පරිමාණයෙන් දාන්න. හරි ඉතින් දේ අපිට එහෙනම් අගයන් ටික එන්නේ කොහමද ස්කැන්ඩියම් 1.3යි මම පොතේ මතක තියාගෙන ඉන්න ඕනේ නැහැ අගයන් අගයට මතක තියාගෙන ඉන්න ඕනේ මම ඉස්සරහට කරුණු ටිකක් කියන්නම් මේකේ පේපර් වලට අහන විශේෂ කරුණු ටික මම ඔයාලට කියන්නම් හරි ඊට පස්සේ මෙතන ඇවිල්ලා 1.6 එතනත් ඇවිල්ලා 1.6 එතන ඇවිල්ලා 1.5 එතන ඇවිල්ලා 1.9 अवस्था लिया परमाणु अरे परमाणु अरे तिरुपति लियागंड पिकोमीटर 162යි ඊට පස්සේ 147යි මේක තත්ක් ගා දාගන්න ඈ අර වැඩික දුරතාව ලොවම ටක්ක් ගල ගන්න.
සහසංගුලි ආරය. ඔව්ද මේක තම අයනි කරේයි ටිකක් දීලා තියෙනවා. නමුත් පුතේ මේව නෙවෙයි ටිකක් මේක මේ වැඩිපුර විභාගයට අහන කෑලි තියෙන නිසා පුතේ මම මේ ටික කියලා ඉන්නම් ඈ. අනේ ඒක පස්සේ වෙදී ඉඳලා තියෙන අයනි කරන ශක්ති ටික. විදස් පුතේ මේක අයනි කරයක් තියෙනවා දාගන්නකෝ. මේක පුතේ පස්සේ අපි තව මේක ලබා දෙනවා පළවෙනි අයනීකරණ ශක්ති විචරණය දෙවෙනි අයනීකරණ ශක්ති එහෙම ටිකකුත් අපිට ඉස්සරහට අවශ්‍ය වෙනවා හරි මෙතන අයනිකාරය අයනිකාරය එකයිලා m plus 2 කියන අයනිය තමයි අරන් දෙන්නේ හැම එකෙම ධන දෙක අයනිය ගන්න පිකෝ මීටර මෙයාගේ මේක නෑ පුතේ මොකද හේතුව මේ ස්කැන්ඩියම්නේ එයා පුතේ ධන දෙක අයනයක් හදන්නේ හරි ස්කැන්ඩියම් ධන දෙක අයනයක් හදන්නේ නැති නිසා තමයි එයාට අගයක් නැහැ හරි මේක ඇවිල්ලා 100යි මේක ඇවිල්ලා 93යි ඇවිල්ලා 87යි හරි එහෙනම් මේ මෙන්න මේකේ මේ විචරණ යන අපි වැදගත් කරුණු ටික මෙන්න මෙහෙම දාගන්න. හරි ඉවර පුතල යටින් මෙහෙම දාගන්න. එයන් ඉහත වගු 90 ඉහත වගු 90 ඉහත වගු 90 එතර පුතේ පරමාණු කරයන් දිහා ගත්තොත් මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා බලන්න පුතේ ටික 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 මෙහෙම අඩු වෙලා නේද? අඩු වේගෙන ගිහලා පුතේ අන්තිමට ආයි ටික ටික මොකද වෙලා තියෙන්නේ? වැඩිවීමක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. අඩු වේගෙන ඇවිල්ලා අන්තිමට පොඩි වැඩිවීමක් තමයි තියෙන්නේ. ඒක අපි ලියක. සහසමුදාරයෙන් හරිනේ. මේ විදිහේ ළඟින් යන ලක්ෂණයක් තියෙන මේ පැත්තෙන් මෙහෙම අඩු වේගෙන ඇවිල්ලා මෙහෙම එනවා. අනිත් එක දොර පුතාලට දකින්න පුළුවන් මේ විචරණයන්ගේ පුතේ ලොකු ලොකු වගේන්ගේ විචරණයක් නැහැ නේ. 118යි 117යි පොඩි පිකෝමීටර් ගානක වෙනසක් තමයි තියෙන්නේ. හරි. මොකද ලොකු විචරණයක් ඉන්නේ නැහැ. එහෙනම් මෙහෙම ලියාගන්න. ලියන්න ආවර්ත ලියන්න ආවර්තයේ ආවර්තයක් දිගේ ඉහත වගුවනෝ කියලවනේ ආවර්තයක් දිගේ ආන්තරික ලෝහ අයනවල ආන්තරික ලෝහ අයනවල ආවර්තයක් දිගේ ආන්තරික ලෝහ අයනවල ආන්තරික ලෝහ අයනවල පරමාණු කරය වෙනස් වන්නේ ඉතාමත් සුළු වශයෙනි පරමාණු කරය වෙනස් වන්නේ ඉතාමත් සුළු වශයෙනි ඉතාමත් සුළු වශයෙනි නමුත් සමස්තයක් වශයෙන් අඩුවෙමින් නමුත් සමස්තයක් වශයෙන් අඩුවෙමින් මේ සමස්තයක් වශයෙන් පුතේ ටික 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 අඩු වෙනවා. හරි. ඒකලා පුතේ මේ කොපාහා සිංපලදී නැවත වැඩි වෙලා නේද? සමස්තයක් වශයෙන් අඩුවෙමින් කොපාහා සිංපලදී කොපහා සිංක්වලදී නැවත වැඩිවීමක් සිදු වී ඇත.
නැවත වැඩිමන් සිදු වියත ලියන්න පුතේ එතන මෙලෙස කොපහා සිම්පල මෙලෙස කොපහා සිම්පල අපි අරය වැඩි වීමට හේතුව දා හරි මෙලෙස කොපහා සිම්පල අරය වැඩි වීමට හේතුව වන්නේ මෙලෙස කොපහා සිම්පල අරය වැඩි වීමට හේතුව වන්නේ इलेक्ट्रोन अतर विकर्षणीय वेडिवीमाय ගල්ලු ඉලෙක්ට්‍රෝන අතර විකර්ෂණීය වැඩිවීම හරිද දීපුතේ මේ කතාව තේරෙනවනේ ඇයි දුවල පුතාලා දන්නවා ඔපා කියන එකනා ගත්තොත් අපි දන්නවා ආගන් වල විඤ්ඤාතයයි ුණඩි 10ක් එක්ක 4s එක දැන් අපි කියවනේ අර විශේෂ විඤ්ඤාතයක් නෙමෙයි ඒ වගේම පුතේ සිං කියන එකනා ගන්න පුළුවන් එයාටත් එන්නේ දීපුතේ ුණඩි 10ක් එක්ක 4s 2 පැහැදිලිද? එතන දුරපුතාන් පේනවා මේ දෙකේදීම මෙයාගේ දී 10ක් ඉල්ලන්නේ. එහෙනම් පුතේ මේ සම්පූර්ණ වශයෙන් පිරෙලා දැන් කලින් තිබ්බ ඔయిత කලින් තියෙන මූලද්‍රව්‍ය ටික ගත්තොත් මීට කලින් නිකල් කොබෝල්ට් අගේ ගත්තොත් පුතේ එයාගේ මේ දී උපකාක්ෂිකේ සම්පූර්ණයෙන් පිරෙලා නැහැ. එහෙනම් පුතේ මෙයාලගේ දී උපකාක්ෂික සම්පූර්ණයෙන් පිරෙනහම ඔක්කොම යුගල් වශයෙන් පිරුණානේ. පිරුණහම පුතේ මෙයාලා අතර යම් විකර්ෂණයක් නිකන් හරි ගන්නද ෆුල් පැක් වෙලා ඉන්නේ පුතේ ඩී වල පිරෙන්න පුළුවන් උපරිම 5යි දැන් 5ම පැක් වෙලා ඉන්නේ ඒ කියන්නේ උපරිම 10යි යුගල ඒ කියන්නේ කාක්ෂික 5යි යුගල වුණොත් 10යි ඉන්න පුළුවන් උපරිම පැක් වුණාට පස්සේ ඒව අතර යම් විකර්ෂණයක් මේ විකර්ෂණය නිසා තමයි පුතේ මේ දෙන්නගේ අරය අය ටිකක් මෙතනදී වැඩි වෙලා තියෙන්නේ හැම ගේන නැවත පොඩි වැඩි වීමක් එන්නේ ඒක පැහැදිලිද එහෙනම් ඒකත් තේරුම් ගන්න එහෙමයි සිද්ධ වෙලා තියෙන්නේ කියලා හරි ඔය දිහායි දීගණුවේ මූල ද්‍රව්‍ය කිහිපයක පැවැත්ම හරි එතන ස්වභාවයේ පවතින ආකාර පිළිබඳව මෙන්න මේ දෙනම අපිට පොඩ්ඩක් බලන්න හරි අපි මෙහෙම දාගම් පළවෙනි එක ටයිටේනියම් යාපතේ ප්‍රධාන වශයෙන් තියෙන ඉල්මනයිට් සහ රූටයිල් වශයෙන් තමයි තියෙන්නේ හරි එතකොට ඉල්මනයිට් කියන්නේ FeTiO3 ඉල්මනයිට් विशेष लंका පුල්මුඩේ වගේ වෙලා තියලේ සහ මන්නාරම් ප්‍රදේශවල මේ රූටයිල් කියලා එකක්ම තියෙනවා හරි ලංකාවේ ටයිටේනියම් ස්වභාවික පවතින රූටයිල් සහ ඉල්මනයිට් පවතිනවා ලංකාවේ හරි ඊට පස්සේ පුතේ දෙවෙනි අවස්ථාව යකඩ දින අවස්ථාව යකඩ දින අවස්ථාව ප්‍රධාන වශයෙන් එකක් ඇවිල්ලා FP2O3 FP2O3 ඒ කියන්නේ හීම ටයිප් කියලා කියන්නේ හීම ටයිප් मैग्नेटाइट
හරි හීමටයිට් සහ මැග්නටයිට් ඊට අමතරව පුතේ ආයේ තියෙනවා FeCO3 කියන අවස්ථාවේ ස්වභාවය පවතිනවා ඒකට සිඩරයිට් කියලා කියන්නේ සිඩරයිට් කියලා කියනවා සිඩරයිට් කියලා කියනවා හරි සාමාන්‍ය හොඳනම සාමාන්‍ය සිඩරයිට් කියලා කියනවා සිඩරයිට් කියලා කියනවා දැන් පුතේ තුන්වෙනි එක කොපර් එයා තියෙන්නේ පුතේ ප්‍රධාන වශයෙන් CU FPS2 කියන ආකාරයෙන් තමයි CU FPS2 හරිද ඒකට අපි කියන්නේ පුතේ කොපර් පයිරයිටිස් කියලායි කියන්නේ හරි මේක කියන්නේ පුතේ කොපර් පයිරයිටිස් කොපර් පයිරයිටිස් කොපර් පයිරයිටිස් හරි මේ CuFeS2 කියපම සමහර දවල පුතාලට ප්‍රශ්නයක් හිටුණා කොහොමද ඔගේ සංවිධිතා කොහොමද හැදිලා තියෙන්නේ කියලා හරි ඔක ඇත්තම ගත්තොත් ද්වේපිතේ විලා තියෙන්නේ මෙහෙම එකක් ඔතන තියෙන්නේ CuS සහ FeS කියන දෙන්නගේ එකතුවක් තියෙනවා හරි එතකොට තමයි ඔක හැදෙන්නේ දැන් නැත්තම් ඒ යටින් දාගන්න CuS සහ FeS කියන දෙන්නගේ එකතුවක් තමයි තියෙන්නේ හරිද එතකොට පුතේ කොපර් එකයි CuFe සල්ෆර් දෙක නිසා තමයි FeS2 උනේ හරි CuFeS2 වෙන්නේ ඔය ආකාරයට තමයි එහෙමනම් හරිනේ එහෙනම් ඒකත් මතක තියාගන්න වැදගත් වෙන කතාවක් මම ඔය විග්‍රහ කරේ හරි දැන් පුතේ එහෙනම් ඊගාට මාතෘකාව දෙයන්ද හතරවන ආවර්තයට අයත් හතරවන ආවර්තයට අයත් හතරවන ආවර්තයට අයත් ඩීගොණුවේ මූලද්‍රව්‍යවල හතරවන ආවර්තයට අයත් ඩීගොණුවේ මූලද්‍රව්‍යවල හතරවන ආවර්තයට අයත් ඩීගොණුවේ මූලද්‍රව්‍යවල හරිද තොර දෙර්ණන පුතේ මේක කොහොමද හතරවෙනි ආවර්තයේ තමා තියෙන තුන D ගොනුව කියලා මම ඉස්සල එක කියලා දුන්නා නේද පිරෙන්නේ D උපකාක්ෂිකේ වුණාට තියෙන්නේ අර හතර S කාක්ෂිකත් පිරලා නිසා හතරවෙනි ආවර්තයේ තමා ඒක තියෙන්නේ හරි හතරවන ආවර්තයේ අයත් D ගොනුවේ මූලද්‍රව්‍යවල පැහැදිලිද ඔයාලට මේ කතා කරපුවාම පුතේ ප්‍රධාන දේ තමා ආයාගේ ඔක්සිකරණ අංක දිහා ගැන ඊට පස්සේ අපිට එහෙනම් බලන්න පුළුවන් හරි ඔක්සිකරණ අංක මෙයාලට විචල්්‍ය ඔක්සිකරණ අංක එනවා ඒක අපිට බලන්න පුළුවන්. ඔව් එයාට තියෙපුතේ එක කතාවක් අපි එහෙනම් කියමු මෙයාට D ගොනුවේ මූලද්‍රව්‍ය බහුතරයකට තියෙන පුතේ විචල්්‍ය ඔක්සිකරණ අංක කියන එක නම් දැන් ලියමු. කියන්න පුතේ පළවෙනි එක දාගන්න. එයාට D ගොනුවේ මූලද්‍රව්‍ය D ගොනුවේ මූලද්‍රව්‍ය D ගොනුවේ මූලද්‍රව්‍ය බහුතරයකට පවතින්නේ D ගොනුවේ මූලද්‍රව්‍ය බහුතරයකට පවතින්නේ විචල්්‍ය ඔක්සිකරණ අංකයන්ය විචල්්‍ය ඔක්සිකරණ අංකයන්ය විචල්්‍ය ඔක්සිකරණ දීගණුවේ මූලද්‍රව්‍ය බහුතරයකට පවතින්නේ විචල්්‍ය ඔක්සිකරණ අංකයන්ය හරි නේද පුතේ ඔක පළවෙනි කතාව දැන් අපි ඉස්සරහට ඒක ඔක්සිකරණ අංක ටික ලියනවා එතකොට අපි බලමු ප්‍රතික්‍රියාශීලීතාව ගැන කියන්නේ අපි එහෙනම් පුතේ එහෙම ඒක ටික දියලෙමු හරි ඔක්සිකරණ අංක වෙන්න මෙහෙම මෙන්න මේ ටික අපි එහෙනම් දාලා ඉමු මේ වගුවක් පොඩ්ඩක් දාගන්න එහෙනම් පොඩ්ඩක් ඉතින් එහෙම තමයි පුතේ මේ පාඩමේ පොඩි පොඩි හැලී ටිකක් තියෙනවා ඉතින් හරි ටිකක් වේලි වගේ කොටසක් තියෙනවා ඉතින් කරන්න දෙයක් නෑ එකින් එක දැනගන්න වෙනවා උමත් ඉතින් උසස් පෙළ සයන්ස් සබ්ජෙක්ට් කියන්නේ ඉතින් ඔහොම තමයි ඈ ඉල්ලන්නේ
මේක පුතේ මූල ද්‍රව්‍ය මෙතන භූමි මේ දෙකම එකට අල්ලලා ලියන්න පුළුවන් වුණා භූමි අවස්ථාවේ විඤ්ඤාසය මේ දෙකම එකටෙන් ලියන්න කමක් නැහැ හරි භූමි අවස්ථාවේ විඤ්ඤාසය මෙතන පුතේ ඔක්සිකරණ අවස්ථාව ऑक्सीकरण अवस्था मूलद्रव्य भूमि अवस्था विन्यास ऑक्सीकरण अवस्था अरे करता का बड़ा दाम ना स्कैंडियम टाइटेनियम वैनेडियम क्रोमियम मैंगनीज යකඩ ඔබෝල් නිකල් කොපර් සින් හරි භූමි අවස්ථා ඉලෙක්ට්‍රෝන වින්‍යාස පුතේ අර උච්ච වායු හරේ සහිත ප්‍රසන්න දාලා ගන්නවා බෑග් පුතේ ආගන් වල වින්‍යාසයයි 3D එකත් එක්ක 4S දෙක පැහැදිලිද ඒ වගේම දුවල පුතා හයිඩ්‍රේනියම් ගන්නකොට ආගන් වල වින්‍යාසයයි 3D දෙකත් එක්ක 4S දෙක හරිද ඊටත් පුතේ වැනේඩියම් කියන්නේ ආගන්තර විඤ්ඤාසයයි 3D කුමයි කට්ටක් ගාලා දාගම්කෝ ඒක හරහා තමයි පුතේ මේක විඤ්ඤාසය ගන්න පුළුවන් හරි ඒ ටික රට්ටක් ගාලා දාගමු ඒ හරහා තමයි මේක විඤ්ඤාසය ගන්න ඔක්සිජන් අංක ගන්න මේක පුතේ 3D 5යි 4S එකයි ඈ වැඩකරේ පුතේ අර විශේෂ විඤ්ඤාසයක් නෑ තියෙන්නේ නේද ඊටත් පුතේ මැංගනීස් කියන එක කෙනා ආගන්තර විඤ්ඤාසයයි 3D 5ත් එක්ක 4S 2යි. ගොඩපතා අග්ගාලේ ටික දාන්න. හරි. ඉතින් යකඩ කියන එක නා ආගන්තර විඤ්ඤාසයත් එක්ක 3D 6යි 4S 2යි. දැන් පුතේ කොබෝල්ට් කියන එක නා ආගන්තර විඤ්ඤාසයත් එක්ක 3D 7යි 4S 2යි. නිකල් කියන එක මම හිතෙන්ද ගත්තේ ආගන්තර විඤ්ඤාසයත් එක්ක ලියන්න පුළුවන් නේ 3D 8යි 4S 2යි. කොපා කියන එක නත් ආගන්නල විඤ්ඤාසයත් එක්ක 3D 9ද පුතේ නෑ 3D 9 නෙවෙයි ඈ 3D 10යි 4S 1යි නේද මතකයි යාර තියෙන විශේෂ විඤ්ඤාසයක් නේ 3D 10යි 4S 1 ඔය ටික ඔයාලා අරගෙන බලලා දාගන්න පුළුවන් අවසාන වශයෙන් සිං කියන එක නා ආගන්නල විඤ්ඤාසයයි 3D 10යි 4S 2ක් තමයි පොඩ්ඩක් ඒ හැරී ඉඳ මදි වුණා වාදේ කියලා ගන්න පුළුවන් නේ නේද හරි ඔය විදිහට දොර පුතාලට එක අඳ ගන්න පුළුවන් නේ ප්‍රශ්නයක් නැහැ හරි ඒකව අඳ ගන්න දැන් අපි බලමු පුතේ යාලේ ඔක්සිකරණංග මොනවද වෙන්නේ කියලා හරි මේ ස්කැන්ඩියම් කියන එක කෙනා පුතේ යා ප්‍රධාන වශයෙන්
विभाग प्रश्न अनुगत विंडो बैलेंसा विभाग पेपर वाल दिन इतिहास विभाग पेपर वाल दिन एरा मैंगनी धन पहा दुलाने विभाग पेपर प्रश्न යකඩවල සාමාන්‍ය වල ගන්න ධන දෙක හා ධන තුනේ ප්‍රධාන වශයෙන් එතපොතේ කොබෝල් ගැන කතා කරමු. කොබෝල් ප්‍රධාන ධන දෙක හා ධන තුන තමයි. හරි. ධන දෙක ධන තුන ධන හතර මේක දීලා දෙනකොට ඒක ටිකක් දුර්ලභ වෙනවා. හරි. ඊට පස්සේ දෙපොතේ නිකල්. නිකල් කියන එක කතා කරොත් ධන දෙක ධන තුන सुलभने अवसान रूप से दागा मत इधमी वाला दागा सिंतम आगे धन दिख विरा धन दिख विरा धन दिख विरा अरे ऐना एक वाला पड़ी अदा शक्ति
හරි මේ විඤ්ඤාසාරාත්මක සමහරණ ගමන ගන්න පුළුවන් හරි පුතේ මේ තුනම ගේපහම ධන දෙන්න මෙයා ගත්තොත් පුතේ මේ දෙක විතරක් ගේපහම ධන දෙන්න දැන් පුතේ මේ දෙක විතරක් ගේනද මෙතනින් එකක් ගියොත් ධන 3 අනිත් එකක් ගියොත් ධන 4 කොහොම හෝම කියන්න පුළුවන් හරි මේ විඤ්ඤාසාරහත් යම් දෙයක් කියන්න පුළුවන් ඔය උපරිම ඔක්සිකරණ අංක ගැනීම හොඳ අදහසක් ගන්න පුළුවන් දැන් මේ ක්‍රෝමියම් වගේ එකනේ උපරිම ඔක්සිකරණ අංකය ධන 6 මේ බලන්න මේ 6ම ගේපහම තමයි ඒක හැදෙන්නේ මැංගනීස් කියන එක නම් උපරිම ඔක්සිකරණ අංකය ධන 7. ධන 7 හැදෙන්නේ පුතේ මේ හත් දෙනාම ගියපුවා. ඒ වගේ වින්‍යාසයේමුත් යම් දායකත්වයක් ගන්න පුළුවන්. හරි? යම් දායකත්වයක් ගන්න පුළුවන්. හැබැයි පුතේ මේවා ගොඩක් වෙලාවට අවශ්‍යනේ භාවිතියත් එක්ක ටිකක් මතකේ තමයි තියෙන්නේ. يعني ගැටළු වලට දාලා දාලා භාවිතියත් එක්ක ඔළුවේ තියෙනවා. මේ යකඩ තියෙන්නේ FP ධන 2 FP ධන 3 තමයි ප්‍රධාන. මැංගනීස් ගත්ත ප්‍රධාන වශයෙන් ධන 2 ධන 3 ධන 4 ධන 6 හා ධන 7 ධන 5 කියන එක extra සුලබේ කන්නේ. හරි? රෝමියම් එක ගත්තොත් ධන 2 ධන 3 සහ ධන 6 ප්‍රධානයි කියන එක ඒවා මතක තියාගන්න. හරි? ඔන්න ඔයගේ ගැටළු වලට දානකට වාට තේරෙයි. ඒක කොහොමද අපි යොදාගන්නේ කියලා. හරි? එහෙනම් ඕක වෙනත් පොඩි අවබෝධයක් තියාගන්න කියලා එහෙනම් මතක් කරනවා. තමා විචල් ඔක්සිකරණ අංක පෙන්නන අවස්ථාව ගැන කීරසපති අපි පොඩි දෙයක් ඊගාට එහෙනම් කියමු පුතේ දෙවෙනි එක දාන ප්‍රතික්‍රියතාව කියලා දාන්නකො ප්‍රතික්‍රියතාව ප්‍රතික්‍රියතාව නැත්නම් ප්‍රතික්‍රියාශීලීතාවකව තමයි හරි ප්‍රතික්‍රියතාව නැත්නම් ප්‍රතික්‍රියාශීලීතාව හරිද කියන පුතේ මෙහෙම ඩීගණුවේ මූලදාව වල ලක්ෂණය පුතේ යා ජලයත් එක්ක ලොකු ප්‍රතික්‍රියාවක් දක්වන්නේ නැහැ හරි දැන් ඩුවල් පුතාලා දන්නවා ඩීගණුවේ වාර සමීප මූලදාව වල තියෙන ක්‍රෝමියම් සින්ක් ඊට පස්සේ පුතේ අපි ගත්තොත් යකඩ එවැනි එකන් ඔයාලා සාමාන්‍ය ස්කැන්ඩියම් නම් ඔයාලා දැකලා නැති වෙන්න පුළුවන් ටයිටේනියම් නේද ඒවා දැකලා නැතුණාට ඔයාලා දන්නවා ක්‍රෝමියම් නික්‍රෝම් වගේ ඒවා හදන ක්‍රෝමියම් තියෙනවා ඒ සමහර උපකරණක් තියෙන ක්‍රෝමියම් වලින් හදපුවා ඔය කීයක මැකැනික් වැඩවල සමහර උපකරණ එහෙම හදලා තියෙනවා හරි ඒ වගේම යකඩ කොහමද සුලබයි ඊටස ඔයාලා කොපර් දන්නවා නේද කොපර් සිංක් වගේ ඔයාලා සාමාන්‍ය දන්න දේවල්නේ ඒවා පොදි කොහමද ජලයත් එක්ක ප්‍රතික්‍රියාවක් නැහැ කියන එක පැහැදිලි වතුරට දැම්ම කියලා එහෙම වෙන්නේ නැහැ හැබැයි ඉතින් යකඩ නම් දැම්මොත් ටික කාලයක් ගියපහම පොඩි සෙමින් සිදුවන ප්‍රතික්‍රියාවක් වෙනවා හරි එයා ගන්න පුතේ නම් මෙන්න මේ විදිහට එන ඩීගොනුවේ මූල ද්‍රව්‍ය जले समग प्रतिक्रिया नुकराई जले समग प्रतिक्रिया नुकराई जले समग प्रतिक्रिया नुकराई यह हेतु वन्ने यह हेतु वन्ने यह हेतु वन्ने ඒවායේ ඉහළ නියෂ්ටික ආරෝපණය නිසා එයට හේතුව වන්නේ ඒවායේ ඉහළ නියෂ්ටික ආරෝපණය නිසා ඉහළ නියෂ්ටික ආරෝපණය නිසා හතරේ ඉලෙක්ට්‍රෝන හතර s ඉලෙක්ට්‍රෝන හතර s ඉලෙක්ට්‍රෝන නියෂ්ටියට තදින් බැඳී පැවතීමයි 4s ඉලෙක්ට්‍රෝන නියෂ්ටියට තදින් බැඳී පැවතීමයි 4s ඉලෙක්ට්‍රෝන නියෂ්ටියට තදින් බැඳී පැවතීමයි හරිද ඒක නිසා පුතේ එහෙම වෙලා හරි අතන පුතේ අර එක කරුණක් ඕන නම් කියන්න අමතක වුණා මෙන්න මේ වල පුතේ මේ විචල් ඔක්සිකරණාංක පෙන්වන්න එක හේතුවක් වශයෙන් කියන්න පුළුවන් පුතේ මෙයාලගේ අයනීකරණ ශක්තියින් ගත්තොත් පුතේ තියෙන ළඟ ළඟ කියන තමා තියෙන්නේ දැන් අපි අයනීකරණ ශක්තිය විතරනේ ගැන කතා කරනවා ඒ අයනීකරණ ශක්තියින් ඉතා අඩු අතර ඒවා ළඟ ළඟ කියන තමා තියෙන්නේ පැහැදිලිද ඒකේ වාසිය නිසා පුතේ මොකද්ද සිද්ධ වෙන්නේ යාට ඉලෙක්ට්‍රෝන කිහිපයක් ඉවත් කර කර ඔක්සිකරණාංක පෙන්වන්න පුළුවන් පැහැදිලිද ඒකත් එයාගේ තියෙන විශේෂ ලක්ෂණයක් මොවාගේ එයාගේ අයනීකරණ ශක්තිය ලඟලඟ ගියන් පැවතීම තමයි එක තියෙන්නේ. දැන් මුදේ අර ඉඩක් තියෙනවා නම් ඔයාලා කොහේ හරි තැනකින් දාගන්න එක මට කියන්න. දුුණානේ මේ ප්‍රතික්‍රියාශීලීතර උඩෙන් ලියාගන්න.
දැන් ඩීගොනුවේ මූලද්‍රව්‍ය වල ඩීගොනුවේ මූලද්‍රව්‍ය වල ඩීගොනුවේ මූලද්‍රව්‍ය වල අයනීකරණ ශක්තියින් අයනීකරණ ශක්තියින් ඩීගොනුවේ මූලද්‍රව්‍ය වල අයනීකරණ ශක්තියින් එකිනෙක ආසන්න අගයන් වීම එකිනෙක ආසන්න අගයන් වීම එකිනෙක ආසන්න අගයන් වීම आसन इहत पारधि विचाल्य ऑक्सीकरणांग पैवतीमट बलपाय इहत पारधि विचाल्य ऑक्सीकरणांग पैवतीमट बलपायत इहत पारधि विचाल्य ऑक्सीकरणांग पैवतीमट बलपायत अर्णेन्द्रदेवरे හරි ඒකෝනම් කොටු කරලා දාගන්න රිමාක් කළ උඩින් දාලා දැම්මත් තමක් නැහැ රිමාක් එකක් කියලා ඕනනම් ඒක දාන්න මේ වගේ විචල් ඔක්සිකරණයක් පවතින හේතුව තමයි යාගේ අයනීකරණ ශක්ති ළඟ ළඟ ගයන් තියෙන එක තමයි ඒක කියන්නේ හරි මම හිතනවා ඒක ප්‍රශ්නයක් නැහැ කියලා හරි එහෙනම් දීප්ත ඔක ඊට පස්සේ අපිට ඩී ගුණයේ මූලවල අයනීකරණ ශක්තිය ගැන කතා කරලා යාගේ ඔක්සයිඩ් පිළිබඳව කතා කරන්න තියෙනවා ඒක අපි උදේ ඊගාව වීඩියෝ එකේදී එහෙනම් කතා කරමු අපි දැනට මන් දුවල පුතාට අවසානිය දුන්නා 16 වෙනි කාණ්ඩේ හා 17 වෙනි කාණ්ඩේ තියෙන නිබන්ධනය අපි ඒකේ ගැටලු ටිකක් අරන් බලමු එහෙනම් මොකද වෙන්නේ කියලා අපි ඒක අරන් බලමු එහෙනම් ඔව් එහෙනම් දීපති අපි ඒකේ අරන් බලමු මට මතක විදිහට මන් දුවල පුතාට නවත්තුවේ ප්‍රශ්න අංක 16 කතා කරලා තමයි කලින් වීඩියෝ එකේ නවත්තුවේ හරි दास जलीय द्रावणे जलीय द्रावणे दुर्बल अम्लेक् सत्य कथा दुर्बल अम्लया HCl කියන්නේ ප්‍රබල අම්ලයක් නේද එනිසා පුතේ ඒක සත්‍ය කතාවක් එහෙනම් පළවෙනි එක නිවැරදි කියනා පුතේ ක්ලෝරීන් වලට වඩා ක්ලෝරීන් විද්‍යුත් ඍණවේ ඔව් පුතේ ක්ලෝරීන්ට වඩා ක්ලෝරීන්ගේ විද්‍යුත් ඍණතාවය වැඩි ඔව් පුතේ ඒක සත්‍ය කතාවක් නේ ඒකත් හරි හැබැයි පුතේ හේතු පහදා දීමට ඕක ගැලපෙන්නේ නැහැ නේද හේතු පහදා දීමට ඒක ගැලපෙන්නේ නැහැ විද්‍යුත් ඍණතාව ක්ලෝරීන්ට වඩා ක්ලෝරීන්ගේ විද්‍යුත් ඍණතාවය වැඩි නිසා නෙවෙයි පුතේ या वो विधि दुबल अम्लक वशी हेसरे हर एक हेतुवाक नेतवशेम हेतु जलेदी विघटने वे तो जलेदी विघटने एचएफ फलती एचएफ अनुवादी आकर्षण बल ये जलानुवाद जलयाद आकर्षण बल प्रबल जलयाडीन आईन वर्ट हर जलयादमा एचएफ आईन वर्ट कड़ी हर इतर कड़ी කැඩෙන කොට ජලයත් එක්ක යාලා හදන්නේ හයිඩ්‍රජන් බලය. ඒ හයිඩ්‍රජන් බලය දුර්වලයි. අර HF 94 එක තියෙන එකට වඩා. ඒක නිසා තමයි යා ලීසියම් විඝටනය කරගන්න බැරි. HF. ඕක එක හේතුවක්. අනිත් එක ගත්තාම තව හේතුවක් තමයි HF වල තියෙන ඒ බන්ධන ශක්තිය සාපේක්ෂව වැඩි. අපි ඒක කලින් සිද්ධාන්තවලත් කිව්වා. HF දුබල අම්ල වෙන්න තව හේතුවක් තමයි යාගේ බන්ධන ශක්තිය සාපේක්ෂව වැඩි. පැහැදිලිද? මේ දෙකම බලපානවා. HF වල බන්ධන ශක්තිය වැඩි වීම සහ HF අණුවතර තියෙන හයිඩ්‍රජන් බල ප්‍රබලතාවය වැඩි ජල අණුවතර තියෙන ඒවාට වැඩි. ඒ නිසා ඒක කැඩෙන්නේ නැහැ. ওই දෙකම හේතුවක් වශයෙන් ගන්න. එනම් පුතේ පළවෙනි ප්‍රකාශයත් හරි දෙවෙනි ප්‍රකාශයත් හරි නමුත් දෙකෙන් එක පහදා දීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා පිළිතුර බවට පත් වෙන්නේ එහෙනම් දෙක තමා වෙන්නේ නේද? දෙක තමා පිළිතුරට එන්නේ. ඊට පස්සේ පුතේ ඊගායක 18 වෙනි එක हाइड्रोजन बंधन वर्ट वा दुर्बल बंधन अनेक हाइड्रोजन बंधन वर्ट वा दुर्बल एक वेरधि कथा दूरपुता मत ख्याति दाहत्निकांडी
පැහැදිලිද? හැබැයි පුතේ H එකත් එක්ක ගියපුවාම HCl කියන බන්ධනයට වැඩි HF බන්ධනයේ ප්‍රබලතාවය වැඩි. දුරස්ථා දෙක මතකයි. මම මේ කතා කරන්නේ සහසම්බන්ධ. ආකර්ෂණ බලයේදී පොඩි පොඩි වෙනස් වෙනවා. තේරෙනවද මං කියන දේ? මේ සහසංයුජ බන්ධනය ගැන කතා කරොත් මෙයාට වැඩිය Cl කේ වැඩි වුණා. අපි කිව්වේ මෙයා අර ප්‍රමාණික කරලා ලං වෙන්න කියලානේ. පරමාණු දෙක ප්‍රමාණික වුණා ලං වෙන්න කියලා ඒ හින්දා විකර්ෂණ වෙනවනේ නේද? අර කතාවට අදින ඕනෑම දෙයක් ඕනෑවට වැඩිය ඕනේ නැහැ කියලා නේද? සීමාවට වැඩිය ගියපහම ඒකම විකර්ෂණ වෙනවා. පැහැදිලිද? ඒක නිසා තමයි මෙතන මේ ක්ලෝරීන් එකයි ක්ලෝරීන් උයි ගත්තොත් ඒක විකර්ෂණ වෙලා තියෙන්නේ. හැබැයි පුතේ H එකක් ආවම H පරමාණු කියන්නේ කුඩා පරමාණු. ඒකේ ওই වගේ විකර්ෂණයක් පවතින හේතුවක් නැහැ. ඒ අවස්ථාවේදී කොහොමද මේ පරමාණු අතර දුරාඩු නිසා මෙයාගේ ප්‍රබලතාවය වැඩි වෙන්නේ. පැහැදිලිද? ආකර්ෂණ බලවලදී ඊට වැඩිය අන්තරණ ආකර්ෂණ බලවල ඊට වැඩියත් වෙනස් සිස්ටම් එකකට ඒක යන්නේ. හරි. එහෙනම් කොහොම හරි කමක් නැහැ. එහෙනම් පළවෙනි කතාව අපිට තේරෙනවා මේක ප්‍රබල අම්ලයක් කියන කතාව වැරදි. දෙවෙනි එක HF බන්ධන අනිකුත් හයිඩ්‍රජන් බන්ධනලා දුර්වල වේ කිව්වොත් ඒකත් වැරදි. උත්තරේ පහ තමයි. එහෙනම් පළවෙනි ප්‍රකාශයත් වැරදි. දෙවෙනි ප්‍රකාශයත් වැරදි කියන්නේ උත්තරේ පහ තමයි එහෙනම් එන්නේ. හරි. ඊගොඩ ප්‍රති 19 වෙනි එකට ගිහිල්ලා බලමු. 19 වෙනි එකට අපි ගිහිල්ලා බලමු. ඒකේ තියනවාද මේ පුතේ CaOCl2 ඩුවල පුතාට මතක ඇති අපි මේකට කිව්වේ මොනවද? විරංජක පොළවල ප්‍රධාන සංඝටකය කියලා අපි අර ක්ලෝරීන් නිපදවන්න ප්‍රතික්‍රියාවක් ිටන් මේ ඇසරෙන් දීුවා නේද? විරංජක CaOCl2 සන විරංජක පොළවල සංඝටකයක් ලෙස පවතින ඔක්සිකාරකයක් වන අතර එය විෂ බීජ නාශකයක් ලෙස භාවිත කරනවා. නෝ CaOCl2 අපි දන්නානේ පුතේ ක්ලෝරීන් කියන එක විරංජක පොළ විෂ බීජ නාශකයක් ලෙස දානවා. හරි. ඒක සත්‍ය කතාවක්. ඔක්සිකාරකයක්ද වෙන්නේ කියලා බලන්න ඕනේ. අවපදී ඔක්සිකාරකයක්ද වෙන්නේ මේ CaOCl2 වලපේ ප්‍රධාන වශයෙන් තියෙන්නේ OCl- කියන එක. අවපදී යා මොකක් බාට හරණය වෙන්නේ? යා Cl- ට හරණය වෙලා තමා පුතේ ක්‍රියාවලිය කරන්නේ. මේක පුතේ වුණා නම් OCl- ජලයට වැටුනහම HOCl හැදෙනවා. මේ HOCl කියන එක නා තමා කැදෙන්නේ HCl දාන පරමාණු ඔක්සිජන් වෙලා තමා ඇත්තටම මේ ක්‍රියාවලිය වෙන්නේ. පහදරේද OCl- ජලයත් එක්ක HOCl හදනවා. දුවල පුතාලට මතක ඇති HOCl කියන්නේ විරංජකාරකය. ඉතර පුතේ යා තමයි HCl දාන පරමාණු ඔක්සිජන් හදලා තමයි ක්‍රියාවලිය වෙන්නේ. මෙතනදී දුවල පුතාලට තේරෙනවා මේ Cl කියන එක කෙනා ඔක්සිකර්මාංගයේ ධන එකේ ඉන්නේ. පහදරේද? එයාලා ධන එකේ ඉඳලා පුතේ ඍණයකට ඔක්සිහරණයක් තමයි වෙන්නේ. ධන එකේ ඉඳලා ඍණයකට ඔක්සිහරණයක් තමයි වෙන්නේ. ඔක්සිහරණයක් කියන්නේ මොකක්ද යාගේ ගුණය එහෙනම්? ඔක්සිහරණයක් කියන්නේ පුතේ ඔක්සි කාරක ගුණයක් තමයි තියෙන්නේ. ඔක්සි කාරක ගුණයක් තමයි තියෙන්නේ. පැහැදිලිද? ඔක්සි කාරක ගුණයක් තමයි එහෙනම් ඒකේ තියෙන්නේ. හරි. අපුතේ මේක කාට හරි මේ මේකට අදාළ නිබන්ධනේ නැත්තම් පුතේ ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ওই වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට ඒක දාලා තියෙනවා. හරි. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න ඒකේ මම දාලා තිනා මං ගන්න තොරතුරු ටිකක් දාලා ඊට යටින් දාලා තිනවා. link of the exercise කියලා එක ක්ලික් කරලා දුවල පුතාට ඒක download කරගෙන භාවිත කරන්න පුළුවන්. හරි. කාට හරි මේ නිබන්ධනේ නැත්තම් ඒ විදිහට කරන්න පුළුවන්. එහෙනම් ප්‍රශ්නයක් නැහැ. ඔය කතාව හරි. එහෙනම් පුතේ තේරෙනවා මේක ඔක්සිහරණයක් කියන ඔක්සිකාරක ගුණයක් තමයි තියෙන්නේ. ඊට පස්සේ පුතේ කියනවා සියලුම විරංජක වලට ඔක්සිකාරක ගුණ ඇත. සියලුම විරංජක වලට ඔක්සිකාරක. ඔක්සිකාරක කියන්නේ පුතේ හරණයක් නෑයක වැරදි කතාවක්. දුවල පුතාට මං සිද්ධාන්තවල කියද්දි කිව්වා විශේෂයෙන් එක ප්‍රභේදයක් තියෙනවා පුතේ. යා විරංජක ගුණය පෙන්වන්නේ ඔක්සිකාරක නෙවෙයි ඔක්සිහාරක වශයෙන්. කවුද? එක ප්‍රභේදයක් තියෙන. කවුද පුතේ? සාමාන්‍ය නම් විරංජකකාරක ඔක්සිහරණයක් වෙන්නේ එක ප්‍රභේදයක් තියෙන යා ඔක්සිකරණීය වෙනවා. කවුද ඔක්සිකරණීය වෙන්නේ කියන්නේ? එයා තමයි දුවේ පුතේ සල්ෆර් ඩයොක්සයිඩ් නේද? සල්ෆර් ඩයොක්සයිඩ් විතරක් විරංජනය කරනකොට එයා ඔක්සිකරණීය වෙනවා පුතේ H2SO4. මතකයි දුවේ පුතාට එයා ධන 4 ඉඳලා ධන 6ට ඔක්සිකරණයක් වෙනවා. අනිත් හැම විරංජකකාරකයක්ම වෙන්නේ ඔක්සිහරණයක්. සල්ෆර් ඩයොක්සයිඩ් විතරක් මොකද වෙන්නේ පුතේ? ඔක්සිකරණයක් තමයි සිද්ධ වෙන්නේ. අවශ්‍ය කරුණු තියෙනවා නම් ඔයාලා මාක් කරලා තියාගන්න. හරි. එයානෝ සියලුම විරංජක වලට ඔක්සිකාරක ගුණ ඇත කිව්වොත් ඒක වැරදි. ඔක්සිකාරක ගුණ නැති කෙනෙක් තමයි ඔය කියන සල්ෆර් ඩයොක්සයිඩ්. හරි. සල්ෆර් ඩයොක්සයිඩ් කියන එක විරංජක කියන අවස්ථාවේ ඉන්නකොට එයාට ඔක්සිකාරක වෙන්න බෑ. ඔක්සිකාරක කියන හරණයක් වෙන්න බෑ. හැබැයි ඉතින් සල්ෆර් ඩයොක්සයිඩ් නිකන් ශුද්ධ සංයෝගයක් වශයෙන් ගත්තොත් එයාට හරණය වෙන්න පුළුවන්. මෙතන සල්ෆර් ඩයොක්සයිඩ්
විරංජක කාර්යයක් ලෙස හැසිරෙන වෙලාවට යා ඔක්සිහරණය වෙන්න බෑ ඒ වෙලාවට ඔක්සිකරණය තමයි වෙන්නේ ඒක නිසා පුතේ ඔගේ තත්ත්වය මොකක්ද එහෙනම් ඉන්නේ පළවෙනි ප්‍රකාශයේ හරි දෙවෙනි එක වැරදි උත්තරේ 4 තමයි එහෙනම් ඉන්නේ ඒ වගේ නේනම් තේරුම් ගන්න හරි උත්තරේ 4 තමයි මන් දුරුකාල මේකේ සමහර අලුත් ප්‍රශ්නත් එක්ක සමහර ඒවා පුතේ පාස් පේපර් ප්‍රශ්නත් දාලා තියෙනවා හරි දාලා දෙන මන් සමහර ලාට ඒක පාස් පේපර් එකේ අවුරුද්ද දාන්නත් ගිහිල්ලා අය මන් ඕනේ නැහැ කියලා ඒක මත සමහර දුරුකාලේ නම් පාස් පේපර් එකේ අවුරුද්ද දාපම් කරන්නේ අය ප්‍රශ්නෙට කල්පනා කරන එක නෙමෙයි කරන්නේ කෙලීම පාස් පේපර් එකෙන් ගිහිල්ලා ඉතින්ින් අරන් උත්තරේ අංගිලා එතකොට ඒක පළදායි නෑ ඒකට අපි කලින් මන් වහම උගන්නනකොට සමහර ලාට මන් පාස් පේපර් එකේ ප්‍රශ්න දානකොට පාස් පේපර් එකේ අවුරුද්දයි ප්‍රශ්න අංකයයි දෙකම දානවා. මම දැක්ක ප්‍රායෝගික අත්දැකීම තමයි සමහර දුවල පුතාලා එතකොට මේ ගැටලුවට කල්පනා කරන්නේ නැතුව මාව රවට්ටන්න හදනේ ගුරුවරයා රවට්ටන්න. අරක ගැලීම මම පාස් පේපර් පොතෙන් අරගෙන ඊ අංකේ දාලා ඉන්නේ. ඒතකොට කවදාවත් පුතේ වල කල්පනා කරලා නැතුව මේ අත්දැකීම දිනුනු වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මම ඒවා සමහර ඒවා අයින් කරේ. හරි. ඒතකොට පාස් පේපර් ඒවායි අලුත් ඒවායි දෙකම එකට මිශ්‍ර කරලා තමයි මේ දාලා තියෙන්නේ. හරි. असत्य प्रकाश धने තුන්වෙනි එක පුතේ ජලීය HCl ද්‍රාවණයට Ki එකතු කිරීමේදී I2 නිපද වේ. ඒක පුතේ සිලබස් එකේ නම් අපි විශේෂ සඳහන් කිරීමක් නැහැ. නමුත් තේරුම් ගන්න ඒක වෙනමක් කියලා. අයියේ හේතුව පුතේ HCl කියන එකනත් එක්ක Ki දැම්මොත් මොකද වෙන්නේ පුතේ? ඔය Ki කියන එකේ I- I2 වලට කරණීය වෙන්න පුළුවන්. අරයා පුතේ හරණය වෙනවා Cl ඍණ. එතකොට KCl දාන ජලය බවට එනම් පත් වෙන්න පුළුවන්. Ki I2 වලට කරණීය වෙනවා මෙයා KCl ට හරණය වෙලා ජලය දෙන. පැහැදිලිද? ඔය විදිහට තමයි ක්‍රියාවලිය වෙන්නේ. හරි. ඒක සත්‍ය කතාවක් I2 නිපද වීම සිද්ධ වෙනවා. හරි. ඊට පස්සේ පුතේ හතරවෙනි එක වාෂික මාධ්‍යයේදී රත්තරවිට HCl ද්විදාකරණීය වේ. වාෂික මාධ්‍යයේදී රත්තරවිට HCl ද්විදාකරණීය වේ. මම දුර පුතාට සිද්ධාන්තර කිව්වා. ඒකයි සමහරව සිද්ධාන්තර කරුණු පුතේ ප්‍රශ්න වලට දානකොට තමයි ඒකේ වැදගත්කම තේරෙන්නේ. සිද්ධාන්තේ තියෙනකන් ඒකේ වැදගත්කම දැනෙන්නේ ප්‍රශ්න වලට දානවල තමයි දැන අඩේ මේ කරුණ නෙමේ දාලා තියෙන්නේ සමහර සිද්ධාන්ත ජීවිතෙත් එහෙම තමයි සමහර සිද්ධාන්ත පොත්වල සමහර ජීවිතය ගැන මිනිස්සු එක එක ප්‍රශ්න වලදී අනුගමනය කරපු ක්‍රියාමාර්ග ගැන කරුණ වශයෙන් ඔළුවේ දරගෙන හිටියද ලොකු වටිනාකමක් නැහැ තමන්න ජීවිතයේ ප්‍රශ්න එනකොට තමයි තේරෙනා මේ දේ දෙන්න යොදන්න පුළුවන් නේද එතකොට තමයි ඒකේ වටිනාකම හැදෙද අන්න ඒ වගේ සිදුවීම මේ HCl පුතේ බාෂ්පික වෙච්ච ගමන් මේ HCl කියන එක අම්ල ආම්ලිකයිනේ බාෂ්මත් එක්ක ප්‍රතික්‍රියා OCl- කියන එක හැදෙනවා. ඇත්තටම මෙතන වඩා හොඳ OCl- ගන්න එක. එයා බාෂ්පික මාධ්‍යයේ මත කැටි පුතේ හත් කරපුවාම එයා ClO3- සහ Cl- එක හැදෙනවා. ඒ පුතේ වාට මතක ඇති ක්ලෝරීන් එක්ක සිසිල් තනුක NaOH දැම්මොත් NaCl NaOCl. හැබැයි පුතේ ඕකම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් උණු සාන්ද්‍ර කරොත් ඒක රත් කරලා ගත්ත ගමන් කෙලින්ම NaCl NaClO3 ඒ වුණේ මේ කතාව OCl- 2 ClO3 හා Cl- 2 කැඩෙනවා බලන්න මම කලින් ඒව ගැන කියලා තියෙනවා ඔයාලා සිද්ධාන්ත හා මේ වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න එතකොට ඒක දැනගන්න පුළුවන් හරි ඒක ගැන මම කියලා හරි නේද ඊටසේ කියනවා පුතේ HCl සාර සමග ප්‍රතික්‍රියා කර හයිපොක්ලෝරයිඩ් නම් අයනී ලවණ සාදයි HCl සාර සමග ප්‍රතික්‍රියා කරන හයිපොක්ලෝරයිඩ් කියන්නේ පුතේ මේ OCl- එක. ඒක හරි පුතේ. HCl කියන එක නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ භෂ්මයක් දැම්මොත් එයා හදන එක තමයි පුතේ හයිපොක්ලෝරයිඩ් කියලා කියන්නේ. NaOCl ධන ජලයේ බවට පත් වෙනවා. හරිද? නිකම් භෂ්මයක් දැම්මොත් ඔහම රත් කරොත් තමයි පුතේ මෙයා කැඩිලා යන්නේ ClO3-
නිකන් HOCl කියන එක නාල සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ භෂ්මයක් දැම්මොත් අපිට හම්බෙන්නේ NaOCl කියන එක. මෙතන මේ තියෙන OCl- අයනෙට තමයි පොතේ හයිපොක්ලෝරයිඩ් කියලා කියන්නේ. හරි? හයිපොක්ලෝරයිඩ් නැත්නම් මොනොක්ලෝරයිඩ් කියලාත් ඔකට කියනවා. ඔය නමින් තමයි ඒක කියන්නේ. හරි? ඒතර දුර පුතාට තේරෙනවා ඒක ප්‍රශ්නයක් නෙහැ සත්‍යයි. ඒ නිසා ඔක අසත්‍ය වෙන්න පුතේ දෙවෙනි එක. හරි? දෙවෙනි එකයි අසත්‍ය. හරියනම් අපි ඊගාවකට ගිහිල්ලා බලමු පොඩ්ඩක් මොකද වෙන්නේ කියලා. ඊගාට කියලා දෙනවා දේපොතේ 21 වෙනි ගැටලුව 21. එනවා විරංජක කාරකයක් ලෙස භාවිත නොකරන්නේ පහතේ වයින් කුමක්ද කියලා යහන්නේ. විරංජක කාරකයක් වශයෙන් ගන්නෙ නැත්තේ කවුද කියලා. NaOCl ඔපොතේ ඒක අර OCl- වෙන හයිපොක්ලෝරයිඩ් අයනය ඒක කොහොමද ගන්නව නේද? දෙවෙනි එක පොඩ්ඩක් අවුල්. තුන්වෙනි එක තෙත SO2 ඔබුතේ SO2 තෙත අවස්ථාවේ විරංජක කාරකයක් තමයි. දොරපුඩාට මතකද මේක තාවකාලික විරංජකයක්. මම කලින් වීඩියෝස් වලත් කියලා තිනවා සාමාන්‍යයෙන් SO2 විරංජක ලක්ෂණ පෙන්වන්නේ තෙත අවස්ථාවේ. ජලයත් එක්ක තමයි එයා පෙන්වන්නේ. හරි? ජලයේ තියෙද්දි තමයි එයා පෙන්වන්නේ. එතපුවේ CaOCl2 එතනත් පුතේ OCl- අයනය ඉන්න විරංජක කාරකයක්. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මතකද දොරපුඩාට සිද්ධාන්තරක විරංජක කාරකයක්. ඔතන පිළිතුර එන්නේ එනම් පුතේ දෙවෙනි එක නේද? ඔය KMnO4 කියන්නේ විරංජක කාරකයක් වෙන්නේ නැහැ. KMnO4 විරංජක කාරකයක් නෙවෙයි. හරි එහෙනම් ඊට පස්සේ අපි 22 වෙනි ගැටලුවට ගිහිල්ලා බලමු නේද? 22 වෙනි ගැටලුව. මම පුතේ හොඳට මතක තියාගෙන ඉන්න ඈ පුළුවන් තරම් හොඳට මේවා ඔයාලගේ ඔළුවට ධාරණය කරගන්න. හරි? එහෙනම් පුතේ 22 වෙනි ගැටලුව. CCl4 හා ආම්ලික Ki ද්‍රාවණයක් සමග සෙලව වූ විට CCl4 ස්තරයේ දම්පැහැ නොකරන්නේ පහතේ වායින් කවරක්? ඔය CCl4 සහ ආම්ලික Ki දැම්මත් පුතේ වෙන්නේ මොකද්ද? CCl4 මාධ්‍යයක ආම්ලික Ki. දාපුවාම මේ මොකක් ඇත්ත කතා වෙන්නේ පුතේ? ඔය Ki කියන එක කෙනා මොනවා හරි ක්‍රමයකට ඒකේ I- කියන එක පුතේ I2 බවට ඔක්සිකරණය වෙන්නේ. පැහැදිලිද? ඔය I2 කියන එක කෙනා තමයි මේ පුතේ කාබනික ස්තරයකදී දම්පැහැයක් දෙන්නේ. I2 කියන එක කෙනා පුතේ කාබනික ස්තරයක්. කාබනික ස්තරයක් කියන්නේ ප්‍රධාන වශයෙන් පුතේ CCl4 එහෙම නැත්නම් chloroform මේ CCl4 එහෙම නැත්නම් CHCl3 කියලා අපි කියන්නේ chloroform එහෙම නැත්නම් පුතේ බෙන්සීන් කියන ද්‍රවය. මෙන්න මේ වගේ ඒවලදී ඔය තියෙන කාබනික ද්‍රාවක මෙන්න මේවලදී යා දෙනවා පුතේ දම්පැහැදි ස්තරයක්. අයඩින් කියන එක කෙනා ඔය වගේ කාබනික ද්‍රාවකවලදී දෙනවා මොන පැහැයක්ද? දම්පැහැයක් ලබා දෙනවා. දම්පැහැති ගෝලිකා කියලා තමයි අපි සාමාන්‍යයෙන් කියන්නේ. ඔය ලැබ් එකේ හිම කරලා බලපහම දම්පැහැති බෝල බෝල වගේ තමයි එන්නේ. හරි? රවුම් බෝල වශයෙන් තමයි. හරිනේ. එහෙනම් පුතේ මේක නොකරන්නේ කවුද කියලා යහනේ දම්පැහැ නොකරන්නේ. බලමු එරම්. පළවෙනි එක පුතේ Ki එක ක්‍රෝමේට් කරන්න පුළුවන්ද බයිද කියලා බලන්න. ආම්ලිකුත Ki නේද? එතකොට පුතේ ආම්ලික මාධ්‍යයේ සාම්ලික මාධ්‍යයේ Ki කියන I- සංයතන තියෙනවා ක්‍රෝමේට් අයින. පුළුවන් නේද පුතේ? අපි දන්නවා ක්‍රෝමේට් ආම්ලික මාධ්‍ය කොහොමද ඉස්සලා ඩයික්‍රෝමේට් වෙනවා. ඩයික්‍රෝමේට් එක I- ආපු ගමන් පුතේ ඩයික්‍රෝමේට් කොහොමද හරණය වෙන කෙනෙක් නේ? එයාද මේ පුතේ කොහොමද Cr5 හරණය වෙන්නේ? එයා Cr5 හරණය වෙච්ච ගමන් අනිවාර්යෙන් I- මොකද වෙන්නේ දුවේ පුතේ? I2ට කරන්නේ. දොළ පුතාලා මම මේ කරුණු කියනකොට මේක අරගෙන නිකම් මේ උත්තරේ ගහගන්න හැම උත්තරේ හරිද වැරදිද කියලා බලාගන්න විතර නෙවෙයි. හරි. මොකද පුතේ මේ ප්‍රශ්නෙක හරියන්නේ එක උත්තරයයි වෙන්න පුළුවන්. නමුත් වරදින උත්තර හතරක් තියෙනවා. ඒ වරදින උත්තර හතර ඇතුළේ ඊට වැඩිය කරුණු තියෙනවා. හරි. ඒ කරුණු අනිවාර්යෙන් වැදගත් කියලා හිතන සියල්ල ඔයාලා ලියාගන්න. මොකද ඔයාලගේ අරමුණ වෙනුවෙන් ගන්නද මොකද ප්‍රතිඵලයක් වෙනින් ගන්නද සමහරට ඔය උත්තරේ නෙවෙයි වැදගත් ඉන්නේ අර වැරදිච්ච කරුණු හතරේ තියෙන දේවල්. හරි. ඉතින් අවශ්‍ය දේවල් තියෙනවා නම් දාගන්න. දෙවෙනි එක පුතේ MnO2. ඒකත් පුතේ මෙතන I- එක MnO2 කියන එක කෙනා ගත්තොත්. පැහැදිලිද? ඒකත් කියන්න පුළුවන් පුතේ MnO2 ආම්ලික මාධ්‍ය Mn තන දෙකට හරණය වෙනවා. එතකොට මෙයාටත් පුතේ I2ට කරණීය වෙන්න පුළුවන්. මේ හැකියාව තියෙනවා. තුන්වෙනි එක පුතේ HBr. HBr ගැන කතා කරොත් ආම්ලික මාධ්‍ය තමයි ඒක කතා කරන්නේ. HBr එක I- මෙතන නම් අපි පොඩ්ඩක් හිතලා බලමු ඈ. ඒක පොඩ්ඩක් හිතන්න. හතරවෙනි එක පොතේ KO2. KO2 ආම්ලික මාධ්‍යයක පොතේ දාලා තියෙන්නේ. ඕක වෙන්න පුළුවන්. හරි. මෙයත් එක්ක I- දැම්මොත්
දැන් සර් ඔහෙද සර් මේ ප්‍රතික්‍රියා තියෙන්නේ කියලා සමහරට අහන්න පුළුවන් මේක සිලබස් එකේ පුතේ මේ ප්‍රතික්‍රියා නැහැ මේ සමහර ඒවා හරි අපේ පුතේ ඔයාලා දැන් දන්න සංකල්ප ඇසුරින් ගන්න පුළුවන් සමහර වෙලාවට විභාග පේපර් එකේ සමහර උත්තර ලක්ෂණ තියෙනවා පුතේ සමහරට උත්තරය වශයෙන් තියෙන එක විතරයි සිලබස් එකේ තියෙන එක අනිත් ඉතුරු හතරම සිලබස් එකේ සමහරට දීලා නැති දේවල් හැබැයි පුතේ එහෙමත් ප්‍රශ්න දෙන්නේ මොකටද එයාලා දන්නවා මේ උත්තර වශයෙන් තියෙන කරුණු සිලබස් එකේ තියෙනවා කියලා ඒතර ළමයා තෝරගන්නේ ආ සිලබස් එකේ තියෙන මේක ඒින්ද තෝරගන්නේ එහෙම අවස්ථා තියෙනවා හැබැයි ඉතින් අපි විග්‍රහ කරන් යද්දි සමහර ලාට අර අනිත් උත්තර ගැන කියනවා සිලබස් එකේ තිබ්බන් නොතිබුණත් ඉතින් කියනවා හරි වැදගත් නිසා එහෙනම් පුතේ මෙන්න මේක ගත්තොත් මොකද සිද්ධෙන්නේ මේ තියෙන සුපර් ඔක්සයිඩයක්නේ ඒතර පුතේ සුපර් ඔක්සයිඩ් කියන එකේ දුවල පුතා KO2 සුපර් ඔක්සයිඩයක් එයාගේ පුතේ ඔක්සිකරණ අංගයේ තියෙන ඍණ භාගයක් නේද ඍණ භාගෙන ඉන්නේ හතර පුතේ යාට ඍණ භාගෙන ඍණ දෙකට හරණිය වෙන්න පුළුවන් මේක කොහොම හරි ක්‍රියාවලිය වුණා පුතේ අවසානයේ මෙයා ගිහිල්ලා ඔය සුපර් ඔක්සයිඩ් ඍණ දෙකට හරණිය වෙන්න ඕනේ මෙයා අයිටෝට තරණිය වෙන්න ඕකම වෙන්න සුපර් ඔක්සයිඩ් එක එක පරමාණුක තියෙන ඍණ භාගයක් එයා ඍණ දෙකට හරණිය වෙලා අයිටෝට තරණිය වෙනවා ඔකෙ ඉතින් එයාට මෙහාට අයනත් එක්ක යෙදෙනවා ඇති අපිට නිකන් සිලබස් එකේ නොතිබුණාට නිකන් තර්කයක් වශයෙන් ওই විදිහට ගන්න පුළුවන් ඕක තමයි වෙන්න ඕනේ පැහැදිලිද අවසානයක පුතේ CA OCl twice කියන එක නා CA OCl twice එකත් එක්ක I- දැන් එතනත් ඉතින් වෙන්නේ පුතේ I- I2 උඩ කරණේ විලා OCl- Cl වෙනවට හරණේ I- I2 උඩ කරණේ විලා OCl- Cl වෙනවට හරණේ වෙන එක වෙයි. ඒක CA Cl2 වගේ දෙන්න පුළුවන්. ඔය විදිහටයි එහෙනම් ඒක සිද්ධ වෙන්නේ. දරපොතේ එක ප්‍රශ්නයක් නෑ ඔක ඇත්තටම උත්තරේ 3 තමයි එන්නේ. අයපොතේ 3 එන්න හේතුව ඒක හේතුව තමයි පුතේ මෙහෙම දිප්පනම් ඔය රියැක්ෂන් එක සිද්ධ වෙනවා. HBr නැතුව පුතේ Br2 එක්ක I- දිප්පනම් මං අර දුවල පුතාලට විද්‍යුත් රසායනික ශ්‍රේණියක් ගැන කලින් කියලා දුන්නේ නැත්තම් සක්‍රීයතා ශ්‍රේණිය කියලා ඔයාලා ඕ ලෙවල් කාලේ හාරලා තින්නේ. ඒකට අලෝහ ආපුවාම ඉන්නේ විද්‍යුත් රසායනික ශ්‍රේණිය. අපි 17 වෙනි කාණ්ඩයේදී ඒ ගැන කිව්වා. ඒක එක ක්ලෝරීන් බ්‍රෝමීන් එහෙම නිපදව ගන්න ක්‍රමවලදී ඒකේ මම කිව්වා අයි ගැ අයඩින් තමයි ඉස්සරලා ආන්නේ ඊට පස්සේ Br Cl2 F2 ඔහොම තමයි යන්නේ කියලා කිව්වා විද්‍යුත් රසායනයේ උඩින් ඉන්නේ අයඩි අයි ගැනනේ අයි කියන්නේ තමා අපි ඉතින් පුතඥන මිනිස් වශයෙන් ගත්තොත් ඕනෑම දෙයක ඒක ඉස්සරලා තමන් බේරලා මොනව කරන්නත් කලින් බලන්නේ ඒ වගේ තමයි හරි අයඩින් තමයි උඩින් දැන් පුතේ ඔයාලට පේනවා මෙහෙම අවස්ථාවකදී බනම් Br2 එක්ක I- තිබ්බනම් හරි. එතකොට මෙයා ප්‍රධානියා නිසා එයා I2 වෙලා අරයා Br- වෙන කතාව හරි. එතකොට මේ කතාව හරි. හැබැයි පුතේ මෙතන Br තිබ්බොත් දැන් ඔය ආන්නික මාධ්‍ය කියලා කියපහම පුතේ ඔක කොහොමද ජලයේදී කැඩෙනවනි ඕක ඉස්පස් එක්ක Br- ද කැඩිලා ඉන්නේ. දැන් Br- එක්ක I- ආපහම පුතේ අය මේ රියැක්ෂන් එක වෙන්න විදිහක් නැහැ. ඇයි හේතුව මෙතන i- හිතන්නකො පුතේ i2 ට කරණිය වුණා කියලා මෙයා i2 ට ඍණයකින් බිඳුවට කරණිය වුණා මෙයා හරණිය වෙන්න බෑ මට කියන්න පුතේ Br ඍණයක තවදුරටත් කොහෙටද ඔක්සිහරණිය වෙන්නේ Br ඍණයක කියන්නේ දැනටත් ඍණයේ ඉන්නේ තවදුරටත් එයාට අඩු වෙන්න පුළුවන් අඩු වෙන්න බෑ ඒක නිසා මෙතන ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ නැහැ ඒකෙන් තමයි එහෙනම් අයඩින් හැදෙන්නේ නැති අයඩින් හැදෙන්නේ නැත්තම් පුතේ එයාට CCl පොව විස්තරය දම් බහැ කරන්නත් බැහැ එහෙනම් එයා තමයි උත්තරේ තියෙන්නේ පැහැදිලිද ඔය විදිහටයි එහෙනම් ඒක පිළිතුරේ හරි මම හිතනවා ඒක ප්‍රශ්නයක් නැහැ කියලා ඔය විදිහටයි මේ සංකල්ප ටික ගන්නෙ හරි එහෙනම් දේපති අපි එහෙනම් මේ කරුණු ටික පොතේ ඔයාලා හොඳට බලන්න අපි අදට වීඩියෝ එක එමුනොත් බලමු හරි කරුණු ටික ඔයාලා හොඳට බලන්න නේ හරි එහෙනම් පුතේ අවසාන වශයෙන් එහෙනම් අහන්න මේ කමෙන්ට් එක හොඳට බලන්න මේ ප්‍රශ්න ටිකක් පුතේ හොඳට උත්සාහ කරන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා එහෙනම් අවසාන වශයෙන් පුතේ ඔයාලාගේ අදහස් දක්වන්න පුතේ මේ වැඩ කොටස පිළිබඳව ඔයාලගේ අදහස් යටින් තියන පුතේ කමෙන්ට්ස් කමෙන්ට්ස් වලට දක්වන්න ඔයාලගේ අදහස් මොනවද තව අවශ්‍ය දේවල් මොකද්ද මේකේ තව නවීකරණය වෙන්න ඕනේ දේවල් ඒ අදහස් මට ඉතා වටිනවා ඒ නිසා ඒ ගැන අනිවාර්යෙන් සදාන් කරන්න ඒවා ලයික් කරන්න ඩිස්ලයික් කරන්න ඒ වගේම පුතේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. හරි. ඔයාලා විතරක් නෙවෙයි මේ අවස්ථාව රටක් වශයෙන් ගොඩනගෙනවා නම් පුතේ අපි සියලු දෙනාම ගොඩනගෙන්න මාර්ගයක් හදාගන්න. ඒ නිසා පුතේ ඔයාලා විතරක් මේ වරප්‍රසාදය ගන්න නැතුව මම ඉල්ලා සිටින ඔයාලගේ යාළුවන්ටත් මේක Facebook WhatsApp වරහෙන් ඔයාලා ෂෙයා කරන්න
හැකියාවත්ම යාළුවන්ටත් මේ ගැන කියන්න. ඒ වගේම පුතේ මේ විදිහට වීඩියෝස් දැනටත් මම මේ channel එකේ විශාල ගාණක් දාලා තියෙනවා. ප්‍රශ්න පත්‍ර සාකච්ඡා සහ ඒ වගේ විශාල ප්‍රමාණයක් ඉදිරියටත් මේ විදිහට වීඩියෝස් මම දානවා දිගින් දිගටම. ඒක නිසා දුවල පුතාලට මේ වීඩියෝස් දාපු ගමන්ම බලා ගන්න අවශ්‍යයි නම් ධර්ම බව දැනගන්න අවශ්‍යයි නම් channel එකත් subscribe කරලා තියාගන්න කියලා ඉල්ලා සිටිනවා. bell සලකුණත් tick කරලා තියාගන්න. හරි එහෙනම් පුතේ අපි මේ ටික හොඳට බලලා දුවල පුතාලා ඊගා වීඩියෝ එක නරඹන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන් එරුවන් සරණයි.